සවිචාර වැඩසටහන සඳහා අද වැඩසටහන මෙහෙ සම්පත්දායකත්වයෙන් සම්බන්ධ වන ආචාර්ය සමන් වීරවංශ මහතා ඉතාමත්ම ගෞරවයෙන් සහ ආදරෙන් අපි මේ අවස්ථාවේදී පිළිගන්නවා. ඒ මහත්මයා මේ අපි අද කතා කරන්නට සම්බන්ධ වන මාතෘකාව එනම් උසස් දීපේතක් උදෙසා බුද්ධහම ඇසුරෙන් පෞල් උපදේශනය සම්බන්ධයෙන් ඉතාමත්ම විශිෂ්ට මෙහෙවරක් එහෙම නැත්නම් ඒ සම්බන්ධයෙන් ඉතාමත්ම ගැඹුරු හරබර දේශන ගොඩක් මේට ඉස්සෙල්ලත් සිද්ධ කරලා තියෙනවා. විශේෂයෙන් මේ අවස්ථාවේදී එතුමාට මේ අවස්ථාව සඳහා පැමිණීම සම්බන්ධයෙන් සවිචාර පදනම වෙනුවෙන් අපි ඉතාමත්ම ඔබතුමාව ඉතාම ගෞරවාදරයෙන් පිළිගන්න අතර ඔබතුමාට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් අපි එතුමාගේ එතුමා සම්බන්ධයෙන් යම්කිසි හඳුන්වා දීමක් කිරීම අපේ යුතුකමයි. එතුමා තමයි ධම්මහදේ පදනමේ නිර්මාතෘ සහ එහි විධායක අධ්‍යක්ෂක. ඒ වගේම එතුමා ශ්‍රී ලංකා පදනම් ආයතනයේ හිටපු අධ්‍යක්ෂක සහ එහි මනෝවිද්‍යාව පාඨමාලාව ආරම්භ කිරීමට උරදුන් විශේෂඥ විශිෂ්ට අධ්‍යාපනඥයෙක්. ඒ වගේම එතුමා අපගේ ජාතික තලයේ පුහුණුකරුවෙක වෘත්තීය උපදේශන ක්ෂේත්‍රයේ ප්‍රවීණයෙකු මානසික සහ ශාරීරික සුවතාවය පෞල් සඳහා මෙන්ම පෞරුෂ වර්ධනය සඳහා වූ විශිෂ්ට වැඩසටහන් රාශියක් සිද්ධ කරලා ඉතාමත්ම කීර්තියක් ලබලා තිනවා. ජාතික වශයෙන් පමණක් නෙමෙයි අන්තර්ජාතික තලයේ ඉතාමත්ම කීර්තිමත් ශ්‍රී ලාංකිකයෙක් ලෙස හඳුන්වා දිය හැකියි. ඉතින් මෙතුමා මේ අවස්ථාවේදී අපේ මේ ආරාධනය පිළි අරගෙන ඉතාමත්ම කාරුණිකව අපි හා සම්බන්ධ වෙනවා මේ උසස් පෞල් දීපේතක් සඳහා බුදුදහම ඇසුරෙන් කොහොමද උපදේශනය සිද්ධ කරන්න කියන මාතෘකාව යටතේ අපිට එතුමාගේ දැනුම බෙදා දීම සඳහා. ඉතින් වැඩසටහන ආරම්භ කරන්නට ඉස්සෙල්ලා මම ඉතාමත්ම කාරුණිකව ඔබගේ අවධානය පහත සඳහන් කරුණු සඳහා යොමු කරනවා. මේ දේශනය අතරතුරදී ඔබට ඔඩියෝ වීඩියෝ ඔන් කරගන්නට බෑ. එය මේ අවස්ථාවේදී මියුට් කරලා තිබෙන්නේ. ඒ වගේම ඔබට ඕනෑම අවස්ථාවක ප්‍රශ්නයක් තිබෙනවා. ඒක මට හෝ එහෙම නැත්නම් අපේ සම්පත්දායක ආචාර්ය සමන් වීරවංශ මහතාට ඉතාමත්ම කාරුණික යොමු කරන මෙන් chat හරහා යොමු කරන මෙන් දන්වා සිටිනවා. මෙම වැඩසටහන Facebook මාර්ගයෙන් සජීව ලබා දෙනවා නිසා එහි සම්බන්ධ වන සියලු දෙනාගේම ප්‍රශ්න වලට අපගේ ඉදිරි සාකච්ඡාව සඳහා ගන්නවා. ඔබගේ ප්‍රශ්න සහ ඒ සඳහා ලබා දෙන උත්තර සඳහා අපිට වෙනම අවස්ථාවක් ලබා දීලා තිබෙනවා. රාත්‍රී 8න් පස්සේ මේ දේශනය අවසන් වුණු විගසින්ම. ඉතින් ඔබට මතක් කර සිටිනවා මේ දේශනය සාවධානව අසන්න. ඉතා පැහැදිලිව අසාගෙන ඔබට තිබෙනවා නම් ප්‍රශ්න ඒ පිළිබඳව අපට යොමු කරන්න. ඒ පිළිබඳව අපි අපගේ අවධානය යොමු කළා ඒ අවස්ථාව ඔබට ලබා දෙන ප්‍රශ්න විචාරය කිරීම සඳහා. හොඳයි. දැන් අපි ආචාර්ය සමන් වීරවංශ මහතාව ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් පිළි අරගෙන එතුමාට ආරාධනා කරනවා මෙම දේශනය පටන් ගන්න ලෙස. එන හැමෝටම ආයිබෝන් කියලා මේ රාත්‍රිය ප්‍රාර්ථනා කරනවා. චුන්දිකාර්ය වංශ මහත්මයාට සවිචාර මේ අර්ධ මාසික සංග්‍රහය වෙනුවෙන් මට ආරාධනා කරලා මේ මාව තෝරා ගැනීම පිළිබඳව මම ස්තුතිවන්ත වෙනවා. මම මගේ සහෘදයන්ට මගේ මිතුරු මිත්‍රයන්ට ආරාධනා කරනවා මේ පැය තුළ ඔබත් මමත් සමග මා දන්නා දේ ඔබ දන්නා දේ සමග බෙදාගෙන ඉතා සුන්දර පැයක් ලබා ගන්නා වූ අත්දැකීම් ඒ වගේම දැනුම අපි ඒ ආකල්පමය වශයෙන් මේ සමාජයේ තියෙන අභියෝග මැඩලන්න ඔබට පොඩි ප්‍රමාණයක් හෝ යොදන්න පුළුවන් නම් ප්‍රායෝගිකව මම හිතනවා ඒක ලොකු පිනක් කියලා. ඒ හින්දා මම මේ බුදුදහම ගැන මේ මහා සාගරය ගැන බිඳක් වගේ ප්‍රමාණයක් තමයි දන්නේ. ඒත් මම ගොඩක් ගැඹුරට ඒ න්‍යායාත්මක කරුණු
හදාරලා නැති වුවත් බුදුදහම තුල තියෙන හරය කොහොමද මේ පෞල් උපදේශනට යොදාගන්නේ කියන එක මම පුරා වසර 30ක් මුළුල්ලේ මේ ශේෂ්ත්‍රයේ අත්දැකීම් තුලින් ලත් දැනුම් සම්භාරය අත්දැකීම් සම්භාරය මම ඔබත් එක්ක බෙදා ගන්න මේ මොහොතක් කරගන්නවා. ඒ හින්දා මම විශ්වාස කරනවා මගේ මිතුරු මිතුරියන් ටික මේ අවස්ථාවේදී ඉතා සුහදව මාගේත් එක්ක මේ කතා කරන දේවල් වල හරය පමණක් අරගනි. ඉතිරි ඒවා ටික අයින් කරලා ඔබට අවශ්‍ය දේ පමණක් ගන්න. ඉතින් හැම දෙයක්ම ඔබ අතහැර යන්න. මන්ද අපේ ජීවිතේට වැදගත් වන්නේ මේ වර්තමානයේ තුල ඔබ ගන්නා දැනුම අවබෝධය සහ ප්‍රඥාව පමණයි. ඒ හින්දා මම ඔබත් එක්ක කතා කරන මාතෘකාව තමයි මේ බුදු සමය පාදක කරගෙන බුදුදහම පාදක කරගෙන මනෝවිද්‍යාත්මක ලෙස මේ පෞල් උපදේශනයේ යෙදෙන්නේ කොහොමද කියන එක. මගේ මේ පුරා පැය තුල මා මූලිකව හැඳින්වීමක් වගේම මේ විවාහය තුල ඒ වගේම මේ විවාහයේ ඇතිවන අභියෝග බාධක කම්කටොළු පිළිබඳව ඒ වගේම මේවා ජය ගන්න ආකාරය සහ මනෝ උපදේශකවරයෙක් ලෙස ඔබට මට කළ හැකි කාර්ය පිළිබඳව අපි කතිකාව අරගෙන යනවා. අපි දන්නවා මේ ඉතිහාසය ගත්තොත් පෞල් උපදේශනය පිළිබඳව සහ උපදේශනය පිළිබඳව වසර 2500කට ඉහත කාලයේ සිටම අපේ ගමේ පන්සල ඒ කියන්නේ භික්ෂුන් වහන්සේ මුල් කරගෙන උපදේශන කාර්යයේ නිරත වුණා. මේ උපදේශන කාර්යයේ නිරත වෙනකොට භික්ෂුන් වහන්සේට මනෝවිද්‍යාත්මක පසුබිමක් තිබුණේ නැහැ. ඒ වගේම භික්ෂුන් හාමුදුරුවෝලන්ට ඔය අපිට වගේ උපාධි තිබුණෙත් නැහැ. නමුත් gedara dore තියෙන පෞද්ගලික ප්‍රජාවත් සමග කටයුතු කරනකොට ලාගවාගත්ත අත්දැකීම් උපයෝගී කරගෙන ත්‍රිපිටකයේ තියෙන කරුණු පාදක කරගෙන උන්වහන්සේලා හරි අපූර්වට අපේ ගමේ ප්‍රශ්න විසඳලා දුන්නා. ඒ හින්දා ගම්වල තිබිච්ච හැම ප්‍රශ්නයක්ම විසඳ ගන්න පන්සල වටා තමයි මිනිස්සු රොක්කුනේ. නමුත් දිනෙත් දින වැඩි වෙන මේ පෞල් සංස්ථාව ලෝකයේ තියෙන මිහිපිට තියෙන කුඩාම ඒකකය පෞල තුල සිදුවන මේ අර්බුද ව්‍යසන ඒ වගේම ගැටලුකාරී තත්ත්වයන් දිනින් දිනම මේ නව ලෝකේ වැඩි වෙලා. විශේෂයෙන්ම මේ ගෝලීයකරණයත් එක්ක මේ කොවිඩ් ආපම තවත් වැඩි වෙලා. එහෙනම් මේ කාර්යය තුල මේ මිනිස්සුන්ට සහනයක් වෙන්න අපිට පුළුවන්ද? මේ සහනයක් වෙන්න නම් මේ මිනිස්සු ඉන්න දෘෂ්ටිය වෙනස් කරලා සම්මා දෘෂ්ටිය තුල ඕන අවදි කරලා සම්මා සතිය තුල ඕන අවදි කරන්නේ කෙසේද? මේ කාර්ය කරන්න පුළුවන් ඇත්තෙම ඔබට මට පමණයි. ඇයි ඔබ මම පන්සිල් රකින්නවා නම් පමණමයි ඔබට උපදේශන කාර්ය කරන්න පුළුවන්. ඔබ මම මෛත්‍රිය සිත් ඇත්තෙක් නම් පමණමයි මේ උපදේශන කාර්ය කරන්න පුළුවන්. ඔබ මා ලාභ ප්‍රයෝජන අපේක්ෂාවෙන් තොරව විවෘතව අනිකාගේ හද ගැහෙන රාවය හඳුනාගත්තොත් පමණයි මේ උපදේශන කාර්ය කරන්න පුළුවන්. ඒ හින්දා වර්තමානයේ මා දකිනවා බොහෝ විට බොරුව ඒ වගේම වෘත්තීය කුහකත්වය සහ නොදන්නාකම හින්දා මෙම උපදේශන ශාස්ත්‍රය ලංකාවේ ව්‍යාපාරයක් බවට පත් වෙලා දූෂණය වෙලා විවිධ වූ අපචාරවල යෙදෙන්නම් පෞල් උපදේශනය කරනවා. පෞල් අසාර්ථකව පෞල් තුළ ගැටලු අර්බුද තියෙන අය අනිත් පෞල් උපදේශනයට සහාය වෙන්න උත්සාහ කරනවා. ඉතින් අපිට මේවන බලක්වන්න බෑ. නමුත් අපි කරන්න ඕනේ ඒ අයව වෙනස් කරන්න නොවේ. අපිට කරන්න පුළුවන් දේ කුමක්ද හඳුනාගෙන එය අපේ සමාජයට දානය කරන්න බෙදන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ හින්දා මේ පෞල් ජීවිතය ගත්තොත් මම අද කතා කරන්නේ මේ පෞල් ජීවිතය තුළ ගැහැණිය පිරිමියා කියන ඊටාම කුඩා අපසරිය පමණයි. පෞල තුළ තියෙන දරු මල්ලෝ ගැන සම්බන්ධතා ගැන ඥාති සම්බන්ධතා ගැන කිසි දෙයක් ගැන කතා කරන්න අපිට කාලයක් නෙමෙයි වෙලාවක් නෑ. මේ පැය ඇතුළත මට කතා කරන්න පුළුවන් මේ ඊටාම වටිනා වූ ගැහැණිය සහ මිනිහාගේ එකතු වීම පමණයි.
ඒ හින්දා අපි දන්නවා මේ පෞල් ජීවිතය තුළ අපි අද ඉන්නේ අපේ අම්මයි තාත්තයි හොඳ පෞල් ජීවිතයක් ගත කළ හින්දා. හරියට මුතු බෙල්ලෙකුගේ මුතු බෙලි කටු දෙක වගේ තමයි අම්මයි තාත්තයි. මම මුතු නම් මේ අම්මයි තාත්තගේ මේ කටු දෙක ඇතුළට ගිය පුංචි වැලි කැටයක් වගේ මම අභිමානය කියන එක නංවන්න ඔවුන් කොතරම්ම වෙහෙසුනාද, ඔවුන් කොච්චර බාධක අවහිර කම් කටුවල වලට මුහුණ පාන්න ඇතිද අද මං වගේ කෙනෙක්ව මේ ලෝකෙට බිහි කරන්නේ. ඒ කියන්නේ මං වගේ පුතෙක් ලද මව් කෙනෙක් කොතරම් උතුම්ද? මං වගේ ස්වාමියෙක් ලද භාර්යාවක් කෙතරම් උතුම්ද? එහෙනම් මං වගේ අප්පච්චි කෙනෙක් ලද දරුවන් කෙතරම් උතුම්ද? මං වගේ අභිමානවත් කෙනෙක් මේ රටේ ඉපදීම කෙතරම් උතුම්ද? ඒ මගේ උදාන වාක්‍යය. ඒ ඔබේ උදාන වාක්‍ය යයි මා විශ්වාස කරනවා. ඒ හින්දා අපි හැම වෙලාවෙම උත්සාහ කරන්න ඕනේ අපි රෝල් මොඩල් එකක් වෙන්න උපදේශන කර්තව්‍යය සිදු කරන විට. ඔබට පුළුවන් හැකියාව තියෙන්න ඕනේ මේ රෝල් මොඩල් එක තුල මම කියන ආදර්ශයට ගන්න මගේ ජීවිතේ ගොඩක් දේවල් ඇප්ලයි කරන්න අන් ජීවිත සාර්ථකත්වයේ සඳහා. ඒ හින්දා අපි දන්නවා අපේ අම්මා කියන චරිතය ගත්තොත් ඒ අම්මා ජීවිතේ කොච්චර සුන්දරද කියලා බලන්න. මං වගේ මිනිහෙක්, මං වගේ මිනිහෙක් ලෝකෙට බිහි කරන්න මනුෂ්‍යත්වය කියලා දුන්නේ අම්මා. මං වගේ මිනිහෙකුට සාර ධර්ම ජීවිතේ පෞරුෂය ගොඩනගන්න ශක්තිය දුන්නේ අම්මා. එවැනි අම්මා කෙනෙක් ඔබටත් ඉන්නවා. මේ අම්මා කියන්නේ ගැහණියක් පමණක් නොව, ඇය මවක් පමණක් නොව, සොහිරියක් පමණක් නොව, මිතුරියක් පමණක් නොව, දිරිය කාන්තාවක් පමණක් නොව, මේ මිහිතලයේ ඉන්න උතුම්ම සම්පත අම්මා. එන මේ අම්මා කියන ගැහණිය වටා තමයි පවුල කියන සංස්ථාව නිර්මාණය වෙන්නේ. එන මේ පවුල කියන සංස්ථාව නිර්මාණය වෙන්න මේ අම්මා කියන චරිතය කෙතරම් වැදගත් වෙනවද? මේ අම්මා විශාකාවියක් ඇය එක සමහර විටක මහමායාවක්, තවත් විටක ඇය යසෝදරාවක්. මේ නුඹේ අම්මා, ඇයයි ගැහණිය, ඇයයි විවාහ ජීවිතේ උත්තර මානවිකාවිය. ඔබගේ හද ගැහෙන රාවය ඔබට දැනෙනවා. විසාකාව ඔබ මාදුටු බුදු සිරිතේ, යසෝදරා ඔබ මාදුටු බුදු සිරිතේ, මහමායා ඔබ මාදුටු බුදු සිරිතේ, මාදුටු බුදු සිරිතේ. දෙනෙකුගේ කුසගින්දර එක කුසකට දැනුනානම්, දෙහදක ඇති දුක් ගින්දර එක හදකට දැනුනානම්, දෙනෙකුගේ කුසගින්දර එක කුසකට දැනුනානම්, දෙහදක ඇති දුක් ගින්දර එක හදකට දැනුනානම්, විසාකාව ඔබ මාදුටු බුදු සිරිතේ. කිරි බිඳ බිඳ දෙතුලක තවරාලා, ඉරසඳ තරු පින්වාදීලා,
බිඳ බිඳ දෙතොලක තවරාලා ඉරසඳ තරු පින්වාදීලා මිනිසෙකු වන සැටි පහදාදී ලෝකය හැදූ වැඩූ අම්මා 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 විසාකාව ඔබ මාදුටු බුදු සිරිතේ යසෝදරා ඔබ මාදුටු බුදු සිරිතේ මාමයා ඔබ මාදුටු බුදු සිරිතේ මාදුටු බුදු සිරිතේ අපේ ජීවිතේ අපි ඇයි මිනිස්සුනේ අනික තමයි අපිට වැදගත් වෙන ප්‍රධාන කාර්යය මනුස්සා කියලා තමයි බුදුහාමුදුරුවෝ පහදලා දුන්නේ. දහම තුල පැහැදිලිව සඳහන් වෙනවා අපි හැමෝ තුලම යම් මානසික රෝගී තත්ත්වයන් තියෙනවා. ඒ මානසික රෝගී තත්ත්වයන් ඇති වෙන්න ප්‍රධාන වශයෙන්ම බලපාන සාධකය තමයි සිත. එනම් මේ සිත සෑම දෙයකම මුල් වෙයි. මනෝ පුබ්බංගමා ධම්මා කියලා හඳුන්වන්නේ. දැන් විනය පිටකය ගත්තත් සූත්‍ර පිටකය ගත්තත් අපේ ධම්මපදයේ තුල ගත්ත ධම්මපදයේ තුල පැහැදිලිව මේ සිත පිළිබඳ පුදුමාකාර ලෙස විස්තර වෙනවා. එහෙනම් සෑම දෙයකටම සිත මුල් වෙන්නම් මේ සිත පිළිබඳව අපි හොඳ අධ්‍යයනයක් කළොත් සිත පිළිබඳව අධ්‍යයනය කරන විට අපිට දැනෙනවා සිත කියන්නේ කුමක්ද කියලා. සිත කියන්නේ ඇත්තටම අපේ හදවත තුල ඉපදිලා මුළු මොළය තුල ක්‍රියාත්මක වෙලා හදවතයි මොළයයි අතර හැඟීම් සිතුවිලි අතර සිදුවන චක්‍රාකාර බලයක්. හැඟීම් සිතුවිලි පාලනය කරනවා, සිතුවිලි හැඟීම් පාලනය කරනවා. එතකොට වෙන්නේ මොකද්ද? මේ මොළයේ තියෙන කම්පන තරංග, ඒ කියන්නේ අපි කියනවා ඒ කම්පන තරංග වලට චිත්ත තරංග කියලා, බ්‍රේන් වේව්ස් කියලා. මේ චිත්ත තරංග ගමන් කරන්නේ අපේ හයිපොතැලමසේ තියෙන ඒ හෝමෝන වල ක්‍රියාකාරීත්වය අනුව මේ කම්පන තරංගවල පහතින් ගමන් කරම ඉහළින් ගමන් කිරීම සිදු වෙනවා. ඒ කියන්නේ අවමානය සහ අදිමානය වැනි මානසික රෝගී තත්ත්වයන් ඇති වෙනවා. හරියට ජලයට ගලක් දැම්මොත් නිසල ජලයකට කැළඹීම් කම්පන ඇති වෙනවා වගේ අපේ හදවතට දැනෙන හැඟීම් අපේ භාවයන් වෙනස් කරනවා. විවිධ වූ හැඟීම් අපි පෙන්වනවා මුහුණේ ඉරියව් වලින්. ඒ ඉරියව් මොනවද? අපිට තරහ ගියාම, සැකේ ආවම, බය හිතුනහම, කම්මැලි වුණාම, වෛරය ආවහම අපි දන්නේම නෑ අපේ හැඟීම් තුලින් විවිධ වූ චිත්ත තරංග, චිත්ත රූප අපි පෙන්වුම් කරනවා. එහෙනම් මේ චිත්ත රූප පිළිබඳව, මයින්ඩ් මැප්ස් පිළිබඳව හොඳ අවබෝධයක් අපිට තියෙනවා. මේ චිත්ත රූප දැකීම පිළිබඳව බුදුදහමේ අපූර්වට විස්තර කරනවා. මේ චිත්ත තරංගවල පැවැත්ම පිළිබඳව බුදුදහමේ අපූර්වට විස්තර කරනවා. මම ඒවා ඔයගලන්ට ගැඹුරින් විස්තර කරන්න යන්නේ නැහැ. අපිට මේ පැය කාල සීමාව තුළ අවශ්‍ය වන්නේ මේ සිතේ ක්‍රියාකාරීත්වය පිළිබඳව බුදුදහම තරම් වෙන කිසිම ආගමක මේ තමන්ගේ මැවුම, තමන්ගේ අධ්‍යාත්මය සිතමයි කියන එක ඔප්පු කරලා නැහැ. පැහැදිලිව සඳහන් කරලා නැහැ. එහෙනම් හැම දෙයකටම මුල් වන සිත වැදගත්. වර්තමාන මොහොත පිළිබඳ අවධිය මතක් වැදගත්. ඒකට කියනවා සතිය කියලා. මයින්ඩ්ෆුල්නස්. චිත්ත තරංග බැලන්ස් ගමන් කරොත් ලස්සනට ફોකස් කරලා චිත්ත රූපයක් මවන්න පුළුවන්. එහෙම නැති හැම කෙනාටම අවසිහියෙන් යුක්තව සැකය, බිය, අවිශ්වාසය, වෛරය, ක්‍රෝධය තුල තමයි ජීවත් වෙන්නේ. එහින්දා අපි දන්නවා විවාහ ජීවිතය ගත්තත් මේ විවාහ ජීවිතයේ ගංගාවක් වගේ නම් මේ ගංගාව බාධක හමු වෙන්න ඒ බාධක අභිබවා ඉදිරියට යනවා වගේ සාර්ථක විවාහ ජීවිතයක් එවැනි දේවල් අභිබවා ඉදිරියට යෑමේ හැකියාව තියෙනවා. එහින්දා විවාහය කියන්නේ නීතිමය සාධකයක්. විවාහය තුළ ලිඛිතව අඩංගු කරලා තියෙනවා
සාක්ෂිකාරයෝ දෙන්නෙක් අත්සන් කරලා මෙයාට යම්කිසි දේපොළ දරුවන් හා සම්බන්ධව යම්කිසි නීතිමය ගැටලුවක් ආවොත් මේ නීතිමය ගැටලුවට බැඳීමක් ඇති කළා බටහිර සමාජය. නමුත් අපේ දේශීය සංස්කෘතිය තුළ අපි එය හැඳුන්වන්නේ සරණ මංගල්‍යයක් කියලා. කියන්නේ අනිත් එක්කෙනත් එක්ක එයාගේ පිහිට පතාගෙන තමයි අපි යන්නේ. නැත්නම් යුග බැඳි සෙනෙහසක්. ඒ කියන්නේ යුග දිවියක් කියලා. ඒ වගේම අපි දන්නවා පෙළවහක්. ඒ ගැළපෙන පෙළපතට ගැළපෙන කෙනෙක්ව අපි ලබා ගන්නවා. දැන් මේ වගේ අපේ සංස්කෘතිය තුළ බෞද්ධ සංස්කෘතිය තුළ තිබිච්චට වඩා වෙනස් බටහිර සංස්කෘතිය තුළ තිබිච්ච දේවල්. එහෙනම් මේ බෞද්ධ සංස්කෘතිය තුළ අපි විස්තෘත පවුලක් තුළ ජීවත් වුණේ. කියන්නේ එක ගෙදර ආච්චි සීයා නැන්ද මාමා ඔක්කොම මේ වටා ඉන්නකොට මේ අය ඔක්කොම එකතු වෙලා සමගින් ටීම් එකක් වශයෙන් ජීවත් වුණා. නමුත් වර්තමානයේ අපි දකින්නේ න්‍යෂ්ටික සමාජයක් තුළ එක ගේක එක්කෝ මහලක තට්ටු ගානක මහලක දෙමාපියන්ගෙන් ඈත පරිසරයක හුදකලා වෙලා ඒ දෙන්න දෙමහල්ලෝ විතරක් ජීවත් වෙනවා. ඉතින් අපි මේ දේ තුල දැක්ක දෙයක් තමයි අපි හැම වෙලාවෙම උත්සාහ කළේ අපේ අම්මා තාත්තා අපිට හොඳ සරණ මංගල්‍යයක් කරලා දෙන්න. නමුත් යෝජිත විවාහ අපි දකිනවා සිදු වෙනවා. ඒ වගේම කේන්දර බලලා ඒ වගේම පුරුන්දම් බලලා සිදුවන විවාහ සිදු වෙනවා. නමුත් බටහිර සමාජයේ මේක උනේ DNA ටෙස්ට් කරලා බ්ලඩ් ටෙස්ට් කරලා නේද අපස්මාරය වැනි රෝග තියෙනවද කියලා නැත්නම් තැලසීමියා වගේ රෝග තියෙනවද කියලා ඩවුන් සින්ඩ්‍රෝම් වගේ රෝග තියෙනවද කියලා ටෙස්ට් කරලා බල තමයි ඒ දෙන්න පෙළපත් ගැලපීම තුල විවාහ වුනේ. නමුත් අපේ සංස්කෘතිය තුළ ගොඩක් වෙලාවට තිබුණේ අපි නැකත් බලලා පොරොන්දම් බලලා තමයි මෙහෙම කරන්නේ. නමුත් අපි අර ප්‍රේම සම්බන්ධව ඇතිව විවාහ තියෙනවා, යෝජිත විවාහ තියෙනවා. මේ මොන විවාහය වුණත් අපේ අම්මා තාත්තත් එක්ක අපි ජීවත් වෙලා තියෙනවා. ඒ කියන්නේ නැන්ද මාමක් එක්ක ජීවත් වෙන තමයි අපි යන්නේ. නමුත් අපිට වර්තමානයේ තුල අපි දකින්නේ මේ තාත්තා මේ අම්මා කොච්චර කැපකිරීම කරනවද දරුවෝ හදන්න උන්ව විවාහ කරලා දීලා උන්ගේ දරුවොත් හදනවා. ඒ දරුවොත් හදලා දැන් වර්තමානයේ වැඩිහිටියෝ අතරමං වෙලා අම්මලා තාත්තලා අතරමං වෙලා. ඇයි අර න්‍යෂ්ටික පවුල තුල දරුවන් දෙමාපියන් අතහැර යන තත්ත්වයටපත් වෙලා. එක්කෝ ඕස්ට්‍රේලියාවේ, එංගලන්තේ, ඇමරිකාවේ අර වයසක අම්මා තාත්තා තනි වෙලා. නමුත් මේක බටහිර සමාජයට පුරුදු වුණාට අපේ සමාජයට හරි නුහුරු දෙයක්. දැන් අපිට උඩ පෞල් ප්‍රශ්න ඇති වෙන්න මේ හැම දෙයක්ම බලපෑම ඇති කරනවා. ඒ හින්දා අපේ අම්මා අපේ තාත්තා බලාපොරොත්තු වෙන්නේ කුමක්ද? එහෙනම් මේ තාත්තා බලාපොරොත්තු වෙන්නේ අපේ අභිමානය නේද? එහෙනම් හැම කෙනෙක්ම විවාහ ජීවිතයට එළඹෙන්නේ ගොඩක් දහසකුත් සිහින ඇතිව. මතකද ඔබ විවාහ වෙච්ච දවස? මතකද ඔබ විවාහ වෙච්ච දවස? ඔබ අරගෙන ආවේ ඒ කාන්තාව පිරිමියෙක් නම් ඇයගේ ඥාති පරම්පරාවම තනි කළා නේද ඔබ අරගෙන ආවේ? ඇය අඩු වයසකින් ඔබ අරගෙන ආවා. නමුත් ඔබට දැනුණාද ඇයට මාස සුද්ධියක් වෙනවා කියලා? ඒ බව පිරිමියෙක් වශයෙන් අපි හඳුනාගත්තා. ඒ වගේම ඇය ගැබ්බර වූ අවස්ථාවේ ඒ දුක ඔබට දැනුණාද? ඇය දරු ප්‍රසූතිය කරන වෙලාවේ ඒ වේදනාව ඔබට දැනුණාද? ඔබ කැමති වුණත් අකමැති වුණත්
අරේ හිත මුදුනේ ඉතයි හඳයි ගහලා තියෙන අම්මයි අභිමානයයි තාත්තයි එන්නේ පිළිවෙලින් තාත්තයි හැබැයි අවබෝධ කරගන්න තමයි මේ හැම සිහිනයක්ම බුද වෙන්න සුදු වෙලාවයි ගන්න. මේ හැම සිහිනයක්ම කඩාකප්පක් වෙන්න සුදු මොහොතයි ගන්න. මං මලක් ලෙස නුඹ නොහැදුවේ පෙති හැලි පරවෙන නිසාමයි දුක දිනා හිනහෙන හැටිදුවේ නුඹ දැන උගත් පාඩම තමයි මිල මුදල නිල බලයා නොදෙයි මිල මුදල නිල බලයා නොදෙයි කල හොඳම විතරක් ඉතිරි වෙයි කල හොඳම විතරක් ඉතිරි ඔබට දැන් දැනුණා නේද? අපිට අභිමානය උසස් ලෙස මනින්න නම් අපි ජීවිතයේ වගකීම් යුතුයකම් ඉෂ්ට කළ යුතුයි. අපිට සංස්කෘතියක් තුළ අපි ජීවත් වෙන මිනිස්සු. අපේ සංස්කෘතියට අපි කියනවා බෞද්ධ සංස්කෘතිය කියලා. ශ්‍රී ලාංකික සංස්කෘතිය මුස්ලිම් හෝ වේවා, ද්‍රවිඩ හෝ වේවා, කතෝලික හෝ වේවා වෙනත් ඕනම සංස්කෘතියක් පෝෂණය වෙලා තියෙන බෞද්ධ සංස්කෘතිය තුළින්. ඒ බෞද්ධ සංස්කෘතිය තුළ එහෙම පෝෂණය වෙන්න ලැබුණේ මේ බෞද්ධ සංස්කෘතිය තුළ අවුරුදු 2500ක ඉතිහාසය තුළ මේ ගැහැණිය සහ මිනිහා හොඳ ඉහළින් පිළි අරගෙන තිබුණා. එහෙනම් මේ ගැහැණිය කොච්චර ඉහළින් පිළිගත්තද කියතොත් මේ පන්සිල් රකින්න සමාජයක් බිහි කරන්න උත්සාහ කළේ යහපත් දිවි පැවැත්මක් වෙල්බීන් කියන එක ඉම්ප්‍රූව් කරන්න, වැඩි දියුණු කරන්න. quality of life improve කරන්න, උසස් ජීවන තත්ත්වයක් ලබා දෙන්න. එහෙනම් අපිට හොඳින් දැනෙනවා මේ සමාජය තුළ විවිධ වූ අර්බුද ඇති වෙනකොට අපි මේ පවුල් උපදේශනයේ ප්‍රධාන අරමුණු කරගන්නේ පවුලක් තුළ යහපත් ජීවන තත්ත්වයක් උදා කරන්න. ඒ වගේම ඒ පවුල තුළට එන තර්ජන අභියෝග නිසි ලෙස කළමනාකරණය කරන්න ඔවුන්ට ආත්ම විශ්වාසය ඔවුන් තුළින්ම ලබා දෙන්න. ඒ හින්දා ඔවුන් තුළ ඇතිවන විවිධ භාවයන් අපි කියමු කේන්තිය කියලා ඇංගර් මැනේජ්මන්ට් නේද? ස්ට්‍රෙස් එක ආව නම් ස්ට්‍රෙස් මැනේජ්මන්ට් නේද? ඒක ඔවුන්ගේ ඉමෝෂන්ස් පිළිබඳ ගැටලු නම් ඉමෝෂනල් මැනේජ්මන්ට් පිළිබඳව අපි මඟ පෙන්වන්න තමයි අපි මේ මනෝපදේශනය තීරණ ගන්නේ කොහොමද? ගැටලු විසඳන්නේ කොහොමද? ඒ වගේම ශුව ශක්තියෙන් නැගී සිටින්නේ කොහොමද? එමේ මූලිකව මේ අපි මේ ගැහැණිය සහ පිරිමියා අතර එයාව සවිබල කරගන්න එක, සවිබල ගන්වන එක තමයි අපේ උපදේශනකාරයෙන් සිදුවන මූලික අරමුණ වෙන්නේ. ඒ හින්දා මේ සිත තුළ සිදුවන ක්‍රියාදාමය අපිට නිවැරදිව පහදලා දෙන්න ඕන්ට පුළුවන් නම් ඒ තුලින් අපිට පුළුවන් ඔවුන්ගේ ස්ව අභිමානය නංවලා ඔවුන්ගේ පෞල් ජීවිතේ සතුට ලං කරලා දෙන්න. ඒ වගේම අපි දන්නවා අපි මේ පංචේන්ද්‍රිය හැම වෙලාවෙම ක්‍රියා කරනවා, අපේ හැඟීම් අවුස්සනවා, අපිට විවිධ වූ භාවයන් අපේ වෙනස් කරනවා. මොනවාද මේ භාවයන්? චක්කු කියන්නේ ඇස, සෝත කියන්නේ කන්, ගාන කියන්නේ නාසය, ජීවා කියන්නේ කට, කාය කියන්නේ ශරීරය. මේවා මේ දේවල් වලට දැනෙන ආශාවන් විවිධයි නේද? ඒ තුලින් ඇතිවන තෘෂ්ණාව විවිධයි, මෝහය විවිධයි. ඒ තෘෂ්ණාව හින්දා, මෝහය හින්දා, කාමය හින්දා අපි මොකද වෙන්නේ? ගොඩක් වෙලාවට අපේ සිත පහත් වෙනවා, එක්කෝ අධිමානයෙන් මත් වෙනවා, උන්මාද තත්ත්වයටපත් වෙනවා, ස්ක්‍රිප්ස් වගේ බින්නුන්මාදේ වගේ මානසික රෝගී තත්ත්වවලට පත් වෙනවා. එනම් විවිධ වූ මානයන්ගෙන් ජීවත් වන ස්වාමි පුරුෂෝ අපිට ඉන්න පුළුවන්. විවිධ වූ මානයන්ගෙන් ඉන්න භාර්යාවරු අපිට ඉන්න පුළුවන්. අපි ළඟට ක්ලයන්ට්ස්ලා වශයෙන් ඉන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මේ විවාහ ජීවිතේ වර්තමානයේ ඔවුන් මුහුණ දෙන ගැටලුව හොඳින් අඳුරගෙන
ඒ ගැටලුවට අපිට විසඳුම් දෙන්න පුළුවන් නම් ඒ ගැටලුව ලියා ගන්න ආකාරය පියවරින් පියවර විස්තර කරලා දෙන්න පුළුවන් නම් ඔවුන්ව බල ගන්නට පුළුවන් නම් ඒ පිළිතුරු ඔවුන්ගෙන්ම ලබා ගන්න පුළුවන් නම් අපි මේ මනෝ උපදේශන කාර්යය සාර්ථකව සිදු කරා වෙනවා. ඒ හින්දා අපි දන්නවා ගැහණියෙක් මිනිහෙක් තෝරගන්නකොට දැන් සිදුහත් කුමාරයා යසෝදරාව තෝරගන්නකොටත් ඒ විදිහම බුද්ධිමය හැකියාව බැලුවා. ඒ වගේම මෙයා මේ පුජ්‍යලයාගේ පර්සනැලිටි එක බැලුවා, සතුට බැලුවා, self confidence ආත්ම විශ්වාසය බැලුවා, එයාගේ life skills check කරලා බැලුවා. මේ හැම එකක්ම කරලා එකම දවසක ඉපදිච්ච එකම නැකතක ඉපදිච්ච කෙනෙක්ව තමයි යසෝදරාව විවාහ කරලා දුන්නේ. හැබැයි මේ දෙන්න අවුරුදු 16ක් පුදුමාකාර සැපෙන් ජීවත් වුණා. නමුත් හැම ගැහණියෙකුගේම බලාපොරොත්තු තියෙනවා. ඒ බලාපොරොත්තු බිඳ වැටිනහම 2500කට ඉහත හිටපු ගැහණිත් අද ඉන්න ගැහණිත් එක ලෙසමයි අඬන්නේ. ඒ කඳුළු එක ලෙසමයි එන්නේ. ඒ හින්දා ඔබට මා කියන්නේ මේ ගැහණිය ගැන අලුතෙන් කිව්වේ නැතත් අලුතෙන් අපි විස්තර කරන්න අවශ්‍ය නැතත් හැමදාම ගැහණිය තුල හිටියේ එකම හදවතක් තියෙන, එකම දුක් කන්දරාවක් තියෙන, එකම සතුට තියෙන ඇය වෙනස් කෙනෙක්. ඇය වෙනම මලක් කියලා අවබෝධ කරගත යුතුයි. පිරිමියා කියන්නේ වෙනම කෙනෙක්. ඒ පිරිමියාගේ භූමිකාව ගත්තොත් සත්ව චර්යාවේ ඉඳන් පිරිමියා වෙනස් තත්වයක ඉන්න බොහෝ විට ආත්මාර්ථකාමී ගතිගුණ වලින් හෙබියයි සඳහන් කරන කෙනෙක් තමයි පිරිමියා කියන්නේ. ඇත්තටම මේක ආත්මාර්ථකාමීත්වය නෙමෙයි. ඒක තමයි පිරිමි භවයේ සංකේතය. ඔහුට දැනෙන හැඟෙන ප්‍රමාණය ගැහණියකට දැනෙන හැඟම ප්‍රමාණයට වඩා වෙනස්. අඩු නෙමෙයි වෙනස්. ඒ තාලේ නිවැරදි ලෙස අවබෝධ කරගත්තොත් තමයි ගැහණිය පිරිමියා සාර්ථක විවාහ ජීවිතයක් ගත කරන්නේ. ඉඳා බුදුරජාණන් වහන්සේ නකුල පිතු සූත්‍රයේ පැහැදිලිව සඳහන් කරනවා සමසද්ධා. ඒ කියන්නේ අන්නෝන්‍ය අවබෝධයෙන් යුතු දෙදෙනෙක්. සමසීල. ඒ කියන්නේ කය වචනය සංවර භාවයෙන් යුතු දෙදෙනෙක්. සම්ත්‍යාග්‍ය. ඒ කියන්නේ දෙදෙනාට හද ගැවුන රාවැල් අඳුරගෙන එකිනෙකාට උදව් කරගන්න පුළුවන් දෙදෙනෙක්. ඒ වගේම සම ප්‍රඥා දෙදෙනාම උගත් දෙදෙනෙක් වුණොත් විවාහ ජීවිතය ප්‍රබලයි සාර්ථකයි කියලා. එහෙම නොවුනොත් මොකද වෙන්නේ? විවාහ ජීවිතය බොහෝ විට අසාර්ථක වෙනවා. ඒ කියන්නේ නීච භාර්යාවක්, නීච සැමියෙක්, නීච ගැහණියෙක්, නීච ස්වාමියෙක් එක්ක විවාහ වුණොත් ජීවිතය අසාර්ථකයි කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි නීච මිනිහෙක්, නීච ගැහණියක්, දේවතාවෙක්, දෙවගණක් හා විවාහ වුණත් ඒත් අසාර්ථකයි. ඒ වගේම දෙවි කෙනෙක්, දේවතාවියක්, නීච ගැහණියෙක්, නීච මිනිහෙක් සමග විවාහ වුණත් අසාර්ථකයි. දෙවියෝ දේවතාවෝ විය යුතුමයි අපි හැම වෙලාවෙම විවාහ වෙන කෙනා. නමුත් අපි කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපි විවාහ වෙන්නේ ආත්ම ගානක් අපි පතාගෙන ආව කෙනා. නමුත් ඔබ දේවතාවෙක් නම්, ඔබ දෙවඟනක් නම් ඔබට පුළුවන් හොඳ පුරුෂයෙක් වෙන්න, හොඳ භාර්යාවක් වෙන්න. කොහොමද මේ හොඳ භාර්යාවක් වෙන්නේ? කොහොමද හොඳ පුරුෂයෙක් වෙන්නේ? ඒ හින්දා හොඳ පුරුෂයෙක් ලබන්න බුදුරජාණන් වහන්සේ සූත්‍ර පිටකයේ සඳහන් කරනවා මේ පින් කරලා තියෙනෝනේ, පෙර ආත්මවල පින් කරලා තිබුණොත් උචිත පවුලක අපි ඉපදිනවා. ඒ වගේම සුදුසු ස්ත්‍රියක පුරුෂයෙකු සරණ පාවා යනවා. විරුද්ධවාදීන් රහිත නිවාසයක ජීවත් වෙන වාසනාව ලැබෙනවා. දරු සම්පත් ලැබෙනවා. ස්වාමියා හා භාර්යාව සමග සමගින් ජීවත් වෙන්න පුළුවන් වෙනවා කියලා ත්‍රිපිටකයේ සඳහන් වන්නේ. ඒ හින්දා යසෝදරාව දැක්ක යසෝදරා වතේ කොච්චර ලස්සනට යසෝදරාව ප්‍රාර්ථනා කරනවද තමන්ගේ ස්වාමියා අවුරුදු 16ක්
තිබෙන කොයි ලෝකයේ දේවල් වෙනුවෙන් රස වේවා ඇගේ හදගෙන රාවිය. මලේ බඹරු මෙන් නමුත් පිරිවර ගැහැණියක්ම ඇති ඇගේ වේවා අව්වේ තිබෙන රස්මාලා අඩු වේවා ගව්වෙන් ගව්ව දිව මාලිග සෑදේවා අපි ගොඩක් වෙලාවට ජීවිතයේ අභියෝගවලට මුහුණ පෙන කාන්තාවන් අපිව හමු වෙන්නේ එනවා. ඒ කාන්තාවන් අපි ළඟට එනකොට ඒ වගේම ස්වාමිවරුත් අපි ළඟට එනවා. මට මෙතනදී එක ප්‍රශ්නයක් ඔවුන්ගෙන් අහන්න හිතුණත් පස්සේ මම ඔවුන්ට පහදලා දෙනවා. මෙන්න මේ විදිහට. එක හරියට අනාථ පිණ්ඩික සිටුවරයා දවසක් බුදුහාමුදුරුවෝ දානෙකට ගෙදර වඩිනකොට අනාථ පිණ්ඩික සිටුනුවසේ ලොකු කලබලයක්. මොකද්ද මේ කලබලය? කෑ ගහනවා, ഘോഷා කරනවා. බුදුන් වහන්සේ විමසනවා අනාථ පිණ්ඩික මොකක්ද ඒ ഘോഷාව? කවුද ඒ කෑ ගහන්නේ? අනාථ පිණ්ඩික සිටුතුමා කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඒ මාගේ අලුතගෙන ලේලිය සුජාතාව. ඇය ධනෙන් අගතැන්පත්, රූපයෙන් අගතැන්පත්. ඇය ස්වාමියටවත් නැන්දට මාමන්ටියටවත් කිසිම අවනත බවක් නැහැ. ඇයට හිතූ දේ කෑ ගහලා එය අපිව පාලනය කරනවා. බුදුරජාණන් වහන්සේ දිවසින් සුජාතාව දැකලා සුජාතාවට අඬගස්සලා පවසනවා මෙන්න මේ ආකාරයේ භාර්යාවරු සද්දෙනෙක් ගැන සුජාතාගෙන් විමසනවා. සුජාතට පහදලා දෙනවා. ඒ භාර්යාවරු 7 දෙනා නම් පළවෙනි භාර්යාව තමයි වදක භාර්යාව. කවුද මේ වදක භාර්යාව කියන්නේ? වදක භාර්යාව කියන්නේ දූෂිත සිතක් තියෙන වංචාකාරී, ඒ වගේම නපුරු ගති පැවතුම් ඇති, ඒ වගේම නැන්දම්මා මාමඩිත් එක්ක හැමතිස්සෙම රණ්ඩු කරන, ස්වාමියාත් එක්ක රණ්ඩු කරන, පරපුරුෂ සේවනයේ යෙදෙන, සල්ලි මතම ජීවත් වන පුරුෂයාට වද දෙන භාර්යාව හැඳුන්වනවා බුදුරජාණන් වහන්සේ වදක භාර්යාව කියලා. එවැනි වදක භාර්යාව කොතිකුත් මේ සමාජයේ ඉන්නවා. ඒ හින්දා ඔවුන්ට ඒ බව අවබෝධ කර දීම වැදගත් වෙනවා. ඔබ වදක භාර්යාවක්ද නැද්ද කියන එක පරේක්ෂණාත්මකව ඔප්පු කරන්න යන්න නෙමෙයි, ඔවුන්ට ඔවුන්ගේ හිත නොරිදෙන ලෙස පහදලා දීම. අපි ඒකට කියනවා assertive communication කියලා. සිත නොරිදෙන ලෙස ව්‍යංගයෙන් ඔවුන්ගේ තත්ත්වය උන්ට පහදලා දීම. චෞර භාර්යා, ඒ කියන්නේ ගොඩක් විට ස්වාමියා දහඩිය මහන්සියෙන් හම්බු කරන දේපොළ ඒකට අයිතිවාසිකම් කියනවා. ඒවා සොරා ගන්නවා. ස්වාමියාට කිසිම ආදරයක් නැහැ. අපි ඒගොල්ලන්ට හඳුන්වනවා චෞර භාර්යා කියලා. තවත් භාර්යාවක් හඳුන්වනවා ස්වාමි භාර්යා කියලා. මේ ස්වාමි භාර්යා කියන්නේ තම පුරුෂයාට ස්වාමියෙක් වෙලා, ඒ කියන්නේ බොස් කෙනෙක් වෙලා. ඒ බොස් මොනවද කරන්නේ? හැමතිස්සම අඬ කරනවා, බල කරනවා නේද? ඒ වගේම අයිතිවාසිකම් කියනවා වගේම හැම වෙලාවෙම කරදර කරනවා. කෝපයෙන් නපුරු වචනින් බයිනවා. ස්වාමියා ගන්න උත්සාහ ඔක්කොම අඩපණ කරනවා. එවැනි භාර්යාවරුන්ට කිව්වා ස්වාමි භාර්යා කියලා. තව භාර්යාවක්, උතුම් භාර්යාවක් බුදුන් වහන්සේ හඳුන්වනවා මාතෘ භාර්යා කියලා. මේ මාතෘ භාර්යා කියන්නේ ඉතා සහකම්පනයෙන්, ආදරයෙන්, ලෙන්ගතුව තමාගේ කුසෙන් උපන් පුතෙකු වගේ රැක බලාගෙන අවවාද දීලා පෝෂණය කළා බලාගන්න භාර්යාවරු තාමත් ඉන්නවා.
එවැනි භාර්යාවකට කිව්වා මාතෘ භාර්යා කියලා. තව භාර්යාවක් හැඳුන්වනවා භගිනි භාර්යා කියලා. ඒ භගිනි භාර්යා කියන්නේ තමන්ගේ ස්වාමියාගේ බාල වයස්කාර නැගිනියක් වගේ. ස්වාමියා මේ භාර්යාව බලා ගන්නවා. ආරක්ෂාව සපයනවා. පෝෂණය සපයනවා. ආදරය සපයනවා. යන තැන එක්කයි යනවා. නාවනවා, කවනවා, පෝනවා. තමාගේ නැගිනියක් වගේ සලකනවා. එහෙනම් එවැනි භාර්යාවක් මේ ලෝකේ තවත් ඉන්නවා. ඒ වගේ ස්වාමිවරු තවත් ඉන්නවා. තවත් භාර්යාවක් හැඳුන්වනවා මිත්‍ර භාර්යා කියලා. මේ මිත්‍ර භාර්යා කියන්නේ බොහෝ විට මිතුරෙකු යාළුවෙකු වගේ විශ්වාසයෙන් ඉන්නවා. පුදුම විශ්වාසයෙන් ඉන්නවා. රහස් කියනවා, රහස් රකින්නවා, දෙන්නත් එක්ක දෙන්නට ගරු කරගන්නවා. හොඳම මිතුරිය භාර්යාව. හොඳම මිතුරා ස්වාමියා. මේ දෙන්න පුදුමාකාර ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් ඩෙවලොප් කරගෙන තියෙනවා. කවුරුත් හිතන්නේ මේ දෙන්න හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් කියලා විහිළු කරගන්නවා, යාළුවෙන් ඉන්නවා, ට්‍රිප්ස් යනවා, හරි වෙනස්. ඒ වගේ තවත් භාර්යාවක් ඉන්නවා දාසි භාර්යා කියලා. කේන්ති යන්නේ නැහැ. කොච්චර හස්බන්ඩ් වද දුන්නත් ගැහැව්වත් ඇතුලේ ගින්දර පිටට දෙන්නෙත් නැහැ, පිට ගින්දර ඇතුළට ගේන්නෙත් නැහැ. සේවය කරනවා, දාසියෙක් වගේ සේවය කරනවා. මේ සංසාරයේ කරුමේ ගෙවන්නම සේවය කරනවා. නමුත් ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ආරණ සුජාතා ඔබ මොන ආකාරයේ භාර්යාවක් වෙන්නටද කැමති? අවසානයේ කියනවා ස්වාමීනි මම කැමති දාසි භාර්යාවක් වෙන්න කියලා. එහෙනම් අර නීච ස්වාමියෙක් කියන්නේ, නීච ගැහණියක් කියන්නේ, දෙවඟනක් කියන්නේ, දේවතාවියෙක් කියන්නේ කවුද කියලා විස්තර කරනවා. දේවතාවෙක් දෙවඟනක් කියන්නේ පන්සිල් රකින්න කෙනෙක්. මෛත්‍රිය රකින කෙනෙක්, භාවනා කරන කෙනෙක්, සතිමත් කෙනෙකුට කියනවා දෙවියෙක් දේවතාවියක් කියලා. සතිමත් නොවන අසීයෙන් ඉන්න, පන්සිල් රකින්න නැති, ලෝභ, දේශ, මෝහයේ මත් වෙලා ඉන්න කාන්තාවන් පුරුෂයින්ට කියනවා නීච ස්වාමි පුරුෂයෝ, නීච භාර්යාවන් කියලා. ඒ හින්දා මේ නීච ස්වාමි පුරුෂයෝ, නීච භාර්යාවෝ බොහෝ විට මානසික රෝගී වලින් පෙළෙනවා. ඒවා සුළු මානසික රෝග වෙන්න පුළුවන්, නියුරෝසිස් රෝග වෙන්න පුළුවන්, ප්‍රධාන මානසික රෝග වෙන්න පුළුවන්, සයිකෝසිස් රෝග වෙන්න පුළුවන්. පෞරුෂයේ තියෙන ගැටලු හින්දා, පර්සනැලිටි ඩිසෝඩර්ස් හින්දා වෙන ගැටලු වෙන්න පුළුවන්. නැත්නම් මනෝ කායික රෝග, සයිකෝසොමැටික් රෝග වලින් පෙළෙන හස්බන්ඩ්ලා වයිෆ්ලා ඉන්න පුළුවන්. අපස්මාරේ වගේ රෝග, ඒ වගේ පුංචි කාලේ චයිල්ඩ් සයිකියාට්‍රික් ප්‍රොබ්ලම්ස් වලට මුහුණ දුන්න අය, වද හිංසන වලට මුහුණ දුන්න අය, බුද්ධිහීන මෙන්ටල් සබ්නෝමලිටීස් තියෙන පුද්ගලයෝ අපිත් එක්ක විවාහ වෙලා ඉන්න පුළුවන්. අපි මේ අය හොඳින් හඳුනගෙන ඒ වගේ ක්ලයන්ට් කෙනෙක් අපිට ආවොත් ඒගොල්ලන් අනිවාර්යයෙන්ම සයිකියාට්‍රික් ඩොක්ටර් කෙනෙකුට, කන්සල්ටන්ට් කෙනෙකුට යොමු කිරීම අපේ වගකීමක් වෙනවා. එහෙනම් මේ පිළිබඳව හොඳ අවබෝධයක් මනෝ උපදේශකවරයෙකුට, චිකිත්සකයෙකුට තියෙන්න ඕනේ මේ මනෝව්‍යාධි රෝග පිළිබඳව අවබෝධයක්. එහෙනම් අපි හැම වෙලාවෙම මේ කාමය, ශෝකය, බය, ඒ කියන්නේ කාමය කියන්නේ ලෝභය, ශෝකය කියන්නේ මෝහය, බය කියන්නේ ද්වේෂය. මේ හින්දා අපි අභියෝග වලට මුහුණ දෙනවා. මුළු ජීවිතේම අභියෝග වලට දෙනවා. එහෙනම් පුද්ගලයා කියන්නේ පංචේන්ද්‍රිය හැම වෙලාවෙම සන්තර්පණය කරන්න උත්සාහ කරන කෙනෙක්. හැම කෙනෙක්ම කැමති Taman කැමති දේවල් ලබා ගන්න. Taman කැමති දේ සිදු වෙන්නේ නැතිකොට එතන ගැටලු වෙනවා. ඒ හින්දා Taman ආශා කරන දේ ලබා ගැනීමට අපි හැම වෙලාවෙම අපේ මානය පාවිච්චි කරනවා. අපි මේ හැම වෙලාවෙම පුද්ගලයාගේ මේ මිත්‍යා දෘෂ්ටික බව හින්දා, මේ අදිමානය අවමානය හින්දා මොකද වෙන්නේ? අපි මේ අවිජ්ජාව, ව්‍යාපාදයේ, මිත්‍යා දෘෂ්ටිය, ඒ කියන්නේ මානසික අසමතුලිතතාවය හින්දා, බිඳ වැටීම, සමතුලිතතාවයේ බිඳ වැටීම හින්දා මේ මානසික රෝගී තත්ත්ව සබ්බේ දන උම්මත්තක බහුල අපේ අය මානසික රෝගීන් ලෙස අද දිස් වෙනවා. එහෙනම් බුදුන් වහන්සේ සෑම විටම අවධානය කළේ වගකීම් බාර ගන්න තමාගේ සිත ඇතුළාන්තේ තියෙන තත්වය හොඳින් තේරුම් ගන්න. සිහි බුද්ධියෙන් ඉන්න, ආත්ම විශ්වාසය ගොඩනගා ගන්න. තමා විසින් තමා පවිත්‍ර කරගන්න. තමාගේ සරණ යන්න කියලා
ධම්මපදේ පුරාම තියෙන ගාථා වලින් විස්තර කරලා දෙනවා. ඒ හින්දා ආශාව තෘෂ්ණාවෙන් නිදහස් වීම දුක බිය ඇතිවීම ඇති නොවීමට හේතු බව බුදුන් වහන්සේ පැහැදිලිව දේශනා කළා. ඒ හින්දා උපදේශකයෙකු වශයෙන් මනෝපදේශකවරයෙකු වශයෙන් ඔබ ළඟට එන සේවාලාභියා හොඳින් හඳුනා ගන්න ඔබට හැකියාව ලැබෙනවා. මේ අතර සම්බන්ධතාවය ගොඩනගා ගන්න. ඒ සේවාලාභියා සමග හොඳ සම්බන්ධතාවයක් ඔවුන්ගේ හැඟීම් ප්‍රකාශනය හොඳින් කියවන්න පුළුවන් හැකියාවක් ඔබට තියෙන්න ඕනේ. දැන් බුදුරජාණන් වහන්සේට ඒ ශක්තිය තිබුණා. දැන් ගෙස්ටෝල් චිකිත්සනයේදී අපි අත්දැකීම් හා නැවත නැවත ඇගීම් සඳහා ඒ සේවා අපේක්ෂකයාගේ සිහි බුද්ධිය අපි සම්ප්‍රජානනයෙන් සිටියොත් විතරනේ අපිට දැනගන්න ලැබෙන්නේ. ඒ වගේ බුදුහාමුදුරුවෝ පටාචාරාට කිව්වා මතකද ඔබට සොහිරුය සිහි බුද්ධියෙන් සිටින්න. නේද? ඒ වගේ කිසා ගෞතමීට කිව්වා ප්‍රතික්ෂේපන මානසිකත්වය නැති කරන්න මරණය හේතු කොටගෙන යමක් අහිමි වීමේ දුක අත්විඳ නැති ගේකින් අබමිටක් ගේන්න කියලා. ඒ පැවරුම අසයින්මන්ට් එක බාර කරාට පස්සේ ඇය එය නිවැරදිව අවබෝධ කරගත්තා. ඒ හින්දා ආත්ම විශ්ලේෂණය කියන්නේ තමා හොඳින් තමා ගැන දැනගැනීම ඉතා වැදගත් වෙනවා. එහෙනම් අපි ළඟට එන ක්ලයන්ට්ව ස්වයං අවබෝධය ලබා දෙන්න ප්‍රථමයෙන්ම අපි අර self analysis එක මනෝ විශ්ලේෂණය කරන්න ඔහුට අවස්ථාවක් ලබා දෙන්න ඕනේ. එහෙනම් සිහි කල්පනාව සම්මා සතිය කියන එක හැම වෙලාවම අතීතය මතක් කිරීම තමයි විවාහ ජීවිතයේ ප්‍රධාන ගැටලුවට හේතුව. දැන් පිරිමියා කිසි වෙලාවකවත් කැමති නැහැනේ අතීතය මතක් කරනවට. ඒ වුණාට හැම වෙලාවම ගැහණිය මතක් කරන්නේ අතීතයනේ නේද? අපි පෞ ජීවිතේ ගොඩක් ප්‍රශ්න ගවොත් ගැහණියට මතකයි අතීතයේ සිදුවෙච්ච හැම සිදුවීමක්ම. පිරිමියා කියන්නේ අමතක ගුලියක්නේ. පිරිමියාට මතක නෑ ඊයේ මොනවාද උනේ කියලා. සමහර විට ඔහු පහර ගැහුවවත් එහෙම ගැහුවද කියලා මතක නෑ. ඔහු බීලාවද කියලා මතක නෑ. නේද? එහෙනම් පිරිමියාගේ ස්වභාවය හරි වෙනස්. එහෙනම් මේ හැම වෙලාවෙම අපි සම්මා සමාධිය, ඒ කියන්නේ මානසික ඒකාග්‍රතාවයට ඇති කරන රිලැක්සේෂන් භාවිතා කරනවා, මනෝචිකිත්සක ප්‍රතිකර්ම භාවිතා කරනවා. ඒ තුලින් අපේ ක්ලයන්ට් ගොඩක් වෙලාවට අපි නිවන්න තමයි උත්සාහ කරන්න ඕනේ. මානසිකව අයව රිලැක්ස් කරන්න, ඔහුව රිලැක්ස් කරන්න. මා ළඟට එන ගොඩක් අයව මම ඉස්සලාම් කරන්නේ රිලැක්ස්. ඉස්සරහම රිලැක්ස් කරන්න. හොඳම දේ තමයි ඉඳගන්න ආසනයක් පනවලා අයි කන්ටැක්ට්ස් පවත්වගෙන ඔහු ඇය සමග අපි ඔහුට ඇයට සවන් දෙන හොඳම යහළුව බවට පත් වෙන එක. එතකොට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන මේ හැම දෙයක්ම සිදු වෙන්නේ ධන සහ ඍණ මත කියලා. මේ ලෝකයේ තියෙන හැම දෙයක්ම එක්ක ධන එක්ක ඍණ. මයින්ඩ් වේව්ස් වල ධන ඍණ. නේද? දැන් ප්ලග් එකක කුරු තුනක් තියෙනවා. ධන ඍණ නියුට්‍රල්. මේ නියුට්‍රල් බව තමයි අපේ ප්ලග් එකේ තියෙන කරන්ට් එක නිසියාකාරව පවත්ව ගන්න. ඒ වගේ අපේ හදවත තුල තියෙන හැඟීම් සිතුවිලි හැම වෙලාවම ධන වෙනවා ඍණ වෙනවා. නමුත් මේ මැදුම් පිළිවෙත කියන්නේ ලාභ අලාභ යස අයස නිന്ദා ප්‍රශංසා සැප දුක. මේ හැම එකකම අර කැරකෙන රෝදේ ගත්තොත් අපි හරි බැලන්ස් මධ්‍යම පිළිවෙතකට ජීවිතය අරන් ගියොත් තමයි ජීවිතේ සතුට ලබන්න පුළුවන්. අපි ඒකට කියනවා simple life, සරල දිවි පැවැත්ම කියලා. මේ සරල දිවි පැවැත්මකට පුරුදු කරන්න උපදේශනයේදී ඇක්ෂන් ප්ලෑන් එක හරි වැදගත් වෙනවා. මේ ඇක්ෂන් ප්ලෑන් එක පුරාම අපි ඔවුන්ගේ ජීවිත වෙනස් කරනවා. අපි ඇත්තටම අපි හොඳින් දන්නවා දැන් පූර්ව විවාහ උපදේශනය ප්‍රී මැරිටල් කවුන්සලින් වලදී අපි සිදු කරන දේ තුළ ඔය ඇක්ෂන් ප්ලෑන් හදනවා. ඒගොල්ලන්ගේ ඩ්‍රීම්ස් ඇචීව් කරන්න හැටි, ඒ දෙන්නගේ සමානකම්, ඒ දෙන්නගේ වෙනස්කම්, ඒ දෙන්න අපි කියන්නේ සෙක්සුවල් ලයිෆ් එක ගත්තත්, ඒ අයගේ එකඟතාවයන් ගත්තත්, විෂස් ගත්තත්, এডুকেෂන් ගත්තත්, මේගොල්ලන්ට තියෙන ලෙඩ රෝග ගැන, ඔය හැම එකක් ගැනම නැන්දම්ම ගැන, අම්මත් එක්ක තියෙන සම්බන්ධතාව මේ ඔක්කොම ගැන සාකච්ඡා කරනවා. මොන වගේ තැනකද ජීවත් වෙන්න යන්නේ? නැන්දම්ම මේ වගේ වුණොත් ඔයා කොහොමද හැසිරෙන්න ඕනේ? මේ පූර්ව විවාහ උපදේශනයේදී හරි වැදගත්. දැන් ඒ වගේ
බුදුරජාණන් වහන්සේ මේ මෙන්ඩල කියන ධනවත් සිටුවරයාගේ මුණුබුරා, ඒ කියන්නේ උග්ඝහ ගෘහපතියාගේ දියණියට උපදෙස් දෙනවා පූර්ව විවාහයේදී. හරි ලස්සනයි උපදෙස්. ඉතින් ඒ දියණියට කියනවා දියණියනි ඔබ අලුතෙන් විවාහ වෙලා යන තැන ඔබ ප්‍රථමයෙන්ම අවදි වෙන්න, අවසානයේ නිින්දට යන්න. එවිට ඔබට ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. අලුයම පිපිදිලා රාත්‍රියේ නිින්දට යන්න. ඔබගේ වගකීම ඉෂ්ට කරන්න, කැමැත්තෙන් සේවය කරන්න, ආශාවෙන් ඉන්න, සන්තෝෂයෙන් ඉන්න. ස්වාමියාට ගෞරව කරන්න, ඒ වගේම ස්වාමියාගේ ඥාතීන්ට ස්වාමියා ගරු කරන හැමෝටම ඔබත් ගරු කරන්න. ස්වාමියා සලකන හැමෝටම ඔබත් සලකන්න. ඒ වගේම කියනවා ස්වාමියාගේ කර්මාන්තය ඉගෙන ගන්න. ස්වාමියාට සහාය දක්වන්න. ඒ වගේම කියනවා ආහාර පිළියෙල කරන්න, දරුවෝ පෝෂණය කරන්න. අඩුපාඩු සොයා බලන්න. මුදල් දේපොළ ස්වාමියාගේ ආරක්ෂා කළ දෙන්න. එහෙම කියනකොට අපිට දැනෙනව නේද කොච්චර සුන්දර ජීවිතයක්ද අපි ගත කරන්න කියලා. නමුත් අපි දන්නවා මේ සුන්දර ජීවිතයක් ගත කරන්න යන අපි හැමෝම යන්නේ හරි සිහිනම වාගෙන. නමුත් මේ ලෝකේ ඉන්න හැම ගැහණියෙක්ම හැම පිරිමියෙක්ම රේල් පිලි දෙකක් වගේ. කවදාවත් එකතු කරන්න බෑ. කිසිදාක එකතු කරන්න බෑ. ඇයි ඒ? කිසිදාක එකතු කරන්න බැරි දෙන්න දෙදෙනෙක්. ඒ කියන්නේ ගැහණියක් හැම වෙලාවෙම ගැහණියෙකුට තමන්ගේ රාජ්‍ය පවුල, පිරිමියාගේ රාජ්‍ය සමාජය. ඒ රාජ්‍ය තුල පිරිමියා හැම වෙලාවෙම විසඳුම් හොයනකොට ගැහණිට පේන්නේ පවුල තුල තියෙන අඩුපාඩු. ඒ වගේම සඵල sannivedanaය අඩු වෙනකොට හැම වෙලාවෙම ගැහණිය අපේක්ෂා කරනවා සක්‍රීයව සවන් දෙන්න පිරිමියෙක්. ඉතින් මොකද වුනේ? ඔයා මොකද කිව්වේ? ගැහණිය අපේක්ෂා කරනවා පිරිමියා සක්‍රීයව සවන් දෙයි කියලා. නමුත් පිරිමි කවද්ද සක්‍රීයව සවන් දුන්නේ? පිරිමියා හරියට බස්සෙක් වගේ. ඇහුන්නේ වගේ ඉන්නවා. හැබැයි සමහර තැන්වලදී ප්‍රශ්න කරනවා. ඔයා මොනවද කිව්වේ ඉතින්? අන්න ප්‍රශ්න කරන එක තමයි පිරිමියා කරන්නේ. ඒ විනාම්න හැම වෙලාවෙම පිරිමියා ප්‍රශ්න වලට විසඳුම් හොයනකොට ගැහණිය හැම වෙලාවෙම අවශ්‍ය ඒ හැඟීම් වලට විසඳුම් දෙනවද කියන එක. අය වෙනුවෙන් කතා කරන, අය වෙනුවෙන් පෙනී සිටින අයට අය කැමතියි. ඒ වගේම අපි දන්නවා ප්‍රතිචාරය තමයි ගැහණියගේ තීරණය කරන්නේ. පිරිමියා ප්‍රතිචාරය මත තමයි තීරණය කරන්නේ මොන වගේ ප්‍රතිචාරයක්ද. අතීත සංසිද්ධි එකින් එකට මතක් කරනවා. ගොඩක් මේ අතීතයට යෑම හානික තියෙන අනාගතයේ ඔක්කොම මතක් කරනවා. ඔබ විඳින තත්ත්වය කතා කරන්න. මම ඔයා නම් මට දැන් දැනෙනවා මේ වගේ. මම කැමති මේ වගේ ඔයා ක්‍රියා කරනවා නම්. මම ආසයි ඔයා මට මේ ආකාරයට උදව් කරනවා. if I were ඔබ නම් මම මෙහෙමයි. ඒ වගේ ගැහණිය හැබැයි අවශ්‍යතා සහ හින් කියන කෙනෙක් නෙමෙයි, හැමදාම වක්ව කිව්වේ. ඒ වගේම පිරිමියා කියන්නේ ඔහේ දමල දානවා කියන දේ ඔහේ කියලා දාන ගොඩාක් ගැටලු ඇති වෙන්නේ. ඒ හින්දා අවශ්‍ය දේ කුමක්ද කියලා හදාවේ ඕන එකම දෙකක්. ඕනෑ දේවල් ගොඩක් තියෙන්න පුළුවන්. හැබැයි අවශ්‍ය දේ හඳුනගන්න. ඒ හින්දා ගැහණියක් හැම වෙලාවෙම රැකවරණය කියන්නේ ගැහණියෙකුට නිවසක් බලාපොරොත්තු වෙනවා. ඉන්න වහලයක්. මේ නිවස අයගේ නම් තමයි ශක්තිය. අය කැමති නෑ ගෙදර රැජිනෝ දෙන්නක් ඉන්නවා දකින්න. නන්දා ලීලිකට ඉන්න කැමති නෑ. ගොඩක් වෙලාවට ඒ දෙන දෙපැත්තක ඉන්නවා නම් තමයි කැමති. ඉතින් මේවා ස්වාමියෙක් වශයෙන් වර්තමානයේ අපි සැකලා බලන්න ඕනේ කරුණු. හැබැයි මට දැනෙන ආකාරයට මේ ගැහණිට තව අපි පිරිමි වශයෙන් ගොඩක් සහකම්පණයෙන් බලන්න ඕනේ ගැහණියක් වෙලා ඉපදීම තුළ.
ස්ත්‍රී පුරුෂ සමාජ භාවය තුළ අපි දෙගොල්ලා එකයි ලෙස සැලකුවත් බටහිර තුළ නමුත් ස්වභාව ධර්මයේ නීතිය කවදාවත් ගැහැණී පිරිමිය එකසේ කරන්න. ඒක වෙන්නත් බෑ. මේ දෙන්නගේ භාවයන් වල හැඟීම් වල බුද්ධි මට්ටම් දෙකක්. IQ level එක වෙන්න පුළුවන්. ලංකාවේ විශ්වවිද්‍යාලවල 50% කාන්තාව. ඒක වෙන්න පුළුවන්. ලෝකෙත් එහෙමයි. හැබැයි අමතක කරන්න එපා සෑම සාර්ථක මිනිස්සු පිටිපස්සම ගැහණියෙක් ඉන්නවා කියලා. හැබැයි මේ ගැහණිය කේන්ති ගත්තොත් සාප කරන්න ගත්තොත් අපි කොච්චර සාර්ථකත්වයට ගියත් නම් පාපේ ගිවන්න සිද්ධ වෙනවා. ඒන්න ගැහණිය කියන්නේ අම්මෙක්. අපි දැන් කතා කරා ඒ අම්මා ගැන. මුලදී කතා කළේ අම්මා සඳක් වගේම විශාකාවෙක් වගේම යසෝදරාවක් වගේම මේ අම්මා හැමදාම දැක්කේ හඳේ ලස්සනද? හඳ කියන්නේ තාත්තා නම්, හඳ කියන්නේ පිරිමියා නම්. හඳේ ලස්සන හැමදාම දකින අම්මලා ඉන්නේ ටික දෙනයි. ඒ වගේ මාතෘ භාර්යාවරු, ඒ වගේ මිත්‍ර භාර්යාවරු, ඒ වගේ දාස භාර්යාවරු හම්බුවීම වාසනාවක්. නමුත් ගැහණිය හැම වෙලාවෙම දකින්නේ අතීතයයි වර්තමානයයි අනාගතයයි සසඳනවා. නන්දා මාලනිය හරි ලස්සනට මේ ගීතය ගායනා කරනවා. ඇය කියනවා මෙන්න මේ ආකාරයට. එදා දැක්ක හඳ කොච්චර ස්වභාවිකද? එදා කවිය ලිව්ව හඳ කොච්චර සුන්දරද? හැබැයි අද මම දකින්නේ විද්‍යාඥයෝ කිව්ව නැරිච්ච හඳ. මගේ සඳ ඔබ, මගේ සඳ ඔබ, එදා සඳ නොව මෙදා සඳ ඔබ, මගේ සඳ ඔබ, මගේ හැම ගැහණියක්ම ප්‍රාර්ථනා කර ආදරණීය පිරිමියා ඔබ. හැම ගැහණියක්ම එදා මට ඔබ සරසඳ විය, කවිය සින්දුටු සොඳුරු හඳමයි ඔබ දැක්කේ. අඳුරු හද ගැබ එකලු කරමින් උදාවිය ගිරි ශිඛර සිරසේ. මගේ සඳ ඔබ, මගේ සඳ ඔබ, එදා සඳ නොව මෙදා සඳ ඔබ, මගේ සඳ ඔබ, මගේ පැයක කාල සීමාවක් පවුල් උපදේශනයේ ගැහණිය පිරිමියා සඳ සහ ඉර ගැන කතා කළා. ඒ තුලින් මා විශ්වාස කරනවා බෞද්ධ මනෝවිද්‍යාව තුළ ගැඹුරට මා නොගියත් බෞද්ධ මනෝවිද්‍යාවේ අවශ්‍ය තැන්වල ඔබ අධ්‍යයනය පරිශීලනය කළ යුතු තැන් ඔබව අවදි කරන්න මම උත්සාහ ගත්තා.
ඔබ තරම් මම නොදන්නවා වෙන්න පුළුවන්. නමුත් මම උත්සාහ කරන්නේ මම අවුරුදු 30ක් ලද අත්දැකීම් තුළින් මේ උපදේශන ශාස්ත්‍රය තුළට යම් සත්කාරයක් ඉතා මෛත්‍රී සහගතව සිදු කරන්න. ඒ සඳහා චුද්ධික ආර්ය වංශ සවිචාර පදනම එක එකතු වෙලා මට මේ හෝරාව ගත කරන්න ලැබීම මගේ ජීවිතයේ ලද භාග්‍යයක් කියලා මම සලකනවා. ඒ හින්දා ඔබට අවස්ථාවක් දෙනවා. ඔබට ස්තුතිවන්ත වෙනවා මාත් සමග මේ අවස්ථාවේ සම්බන්ධ වෙලා පැය කපාලයක් ගත කිරීම පිළිබඳව. එනම් අනේක වාරයක් ඔබට පින් දෙමින් ඔබ හැමතෙම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි ආචාර්ය සමන් වීරවංශ මහත්මනි. ඊටමත්ම හරවත් දේශනයක් ඇත්තටම සංගීතයත් එක්ක කලවම් කරලා ඊටමත්ම වෙනස් රසයක් ඇත්තටම අපිට ලබා දුන්නා. එතුමාගේ දේශනයේ ඇත්තටම බෝසත් චරිතය, බුද්ධ චරිතය, සූත්‍ර, විනය පිටකය, ඒ වගේම සාමාන්‍ය ජන ජීවිතයේ අපි පෞල් වල දකින්නට ලැබෙන සාමාන්‍ය දේවල් සම්බන්ධයෙන් එතුමා ඇත්තටම ඊටමත්ම ගැඹුරෙන් නැති වුණත් බොහොම කෙටියෙන් විස්තර කළා. ඉතින් මේ අවස්ථාව අපිට ඇත්තටම ලබා දීම සම්බන්ධයෙන් ඔබතුමාට ඊටමත්ම ගෞරවය පිරිනමනවා. දැන් අපි ඔබ වෙත ලබා දීලා තිබෙනවා මේ Google form එකක්. ඒක මේ වැඩසටහන සම්බන්ධයෙන් යම්කිසි පසු විවරණයක් කිරීම සඳහා ලබා දී ඇති form එකක්. ඒක කරුණාකර පුරවන්න. ඒ අතර ඔබගේ ප්‍රශ්න වලට යෑමට පෙර අපේ ඊළඟ වැඩසටහන් සහ තිබුණු වැඩසටහන් සම්බන්ධයෙන් කුඩා හඳුන්වා දීමක් සිදු කරන්නට කැමැති මේ PowerPoint presentation එක මාර්ගයෙන්. ඔබට දකින්නට පුළුවන් වුණේ අතරම අපේ පහුගිය වැඩසටහන් වල සම්බන්ධයෙන් ඔබට අවශ්‍ය සියලුම වීඩියෝ අපේ YouTube channel එක හරහා භාගත කර ගන්නට පුළුවන්. හොඳයි, දැන් අපි එහෙනම් ආචාර්ය සමන් වීරවංශ මෙතුමා වෙත අපගේ ප්‍රශ්න ඉදිරිපත් කිරීමට සූදානම් වෙමු. දැන් ඔබ සියලු දෙනාටම එකපාරට මේ ප්‍රශ්න අසන්නට පිට අවස්ථාව ලබා දෙන්නට බෑ. ඒ නිසා කරුණාකර ඉස්සෙල්ලාම ඔබගේ මම දන්නවා ඔබතුමාලාට තියෙන රියැක්ෂන් කියලා බටන් එකක්. අන්නේ රියැක්ෂන් බටන් එකට ගිහිල්ලා ඔබගේ අත උස්සන්න. එතකොට මම අපිට අවස්ථාව දෙන්නම් ඔබට ඔබගේ ප්‍රශ්නය වාචිකව යොමු කරන්න පුළුවන්. එහෙම නැත්නම් chat හරහා අපිට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ප්‍රශ්න තිබෙනවා නම් යොමු කරන්න. හොඳයි, මම යමකට ප්‍රශ්න තිබෙනවා නම් ඒ සම්බන්ධයෙන් අසන්නට ඉද අවස්ථාව සලසා දීලා මම ඔබතුමාට ප්‍රශ්නයක් යොමු කරන්නට කැමතියි. මේ කොවිඩ් වසංගතයත් එක්ක ඇත්තටම අපේ ජන ජීවිතය සහ අපේ පෞල් ජීවිතයට ලොකු බලපෑමක් සිද්ධ කරලා තියෙනවා. ඉතින් මේ ළඟදී අපිට අහන්නට ලැබුණා මේ පෞල් වල ගැටලු සෑහෙන ප්‍රමාණයකින් ඉහළ ගිහිල්ලා තියෙනවා. ඒ නිසා ඉතාමත් බරපතල තත්ත්වයක් ඇති වෙලා තියෙනවා කියලා. ඉතින් ඔබතුමාට ඒ වගේ
අවස්ථාවකට මුහුණ දෙන්න මම හිතන්නේ ඔබතුමා ළඟට ඒ වගේ කට්ටිය උපදේශ සඳහා යොමු වෙනවා ඇති. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඔබතුමා වැඩියෙන්ම ඇත්තටම මොන වගේ උපදේශ ලබා දීලා තිබෙන්නේ? ඔව් මගේ ළඟට එන බොහෝ අයට මම මනෝපදේශනය සපයනකොට මම උපයෝගී කරගන්නා එක විශේෂ කරුණු 4ක් තියෙනවා චුන්දික. ඒ කරුණු 4 මම ඉගෙන ගත්තේ ලංකාවට ආවා අජාන බ්‍රහ්ම කියලා හාමුදුරු කෙනෙක්. මේ හාමුදුරුවෝ හරි ඕස්ට්‍රේලියාවේ හාමුදුරු නමක්. හරිම බෞද්ධ මනෝවිද්‍යාව මයින්ඩ්ෆුල්නස් ගැන තරයේ අවබෝධ කරගත්ත බෞද්ධ මනෝවිද්‍යාව පාදක කරගෙන මේ ගිහි ජීවිතයක තියෙන ප්‍රශ්න ගැටලු निराකරණය කරන්න කරුණු 4ක් පැහැදිලිව ප්‍රකාශ කරනවා. ඒ කරුණු 4 මම හිතනවා අපි හැමෝටම පුදුම විදිහට වැදගත් වෙනවා මේ ගැටලු ප්‍රශ්න निराකරණය කර ගැනීමේදී බෞද්ධ මනෝවිද්‍යාත්මකව හිතනකොට. ඒ කරුණු 4 තමයි මම ගොඩක් වෙලාවට ඇප්ලයි කරන්නේ මේ ෆැමිලි කොන්ෆ්ලික්ට්ස් විසඳන්න, ප්‍රශ්න විසඳන්න, අභියෝග විසඳන්න. ඒ කරුණු 4 මම ඔබත් එක්ක ෂෙයා කරගන්න කැමතියි. පළවෙනි කරුණ තමයි කොන්දේසි විරහිත ආදරය, අන්කන්ඩිෂනල් ලව් කියන එක. දැන් දෙදෙනෙකු අතර තියෙන ආදරය කොන්දේසි විරහිත විය යුතුමයි. ඒකට අපි කියන කොන්දේසි විරහිත ආදරයට කියනවා මෛත්‍රිය කියලා. දැන් අපි මෛත්‍රී වඩනකොට චුද්ධික වඩන්නේ වෛරී වූද අවෛරී වූද සියලු සත්ත්වයෝ නිදුක්කෙත්තා කියලානේ. හැබැයි මේ සියලු සත්ත්වයෝ නිදුක්කෙත්තා කියලා වඩන්නේ ඉස්සෙල්ලා අපි ඉස්සෙල්ලාම මම නිදුක් වෙම්මා නිරෝගී වෙම්මා කියලා ප්‍රාර්ථනා කරනවානේ. ඊට පස්සේ තමයි අන්තිමට අපි සබ්බේ සත්තා භවත්ත සුඛි සත්තා කියලා යන්නේ. එහෙනම් අපිට පුළුවන් වෙන්න ඕනේ මේ මම කියන කෙනා මෛත්‍රී සහගත කෙනෙක් වෙන්න. මගේ ස්වාමියා කිතරම් වෛර සහගත වුණත්, පලිගත්තත්, නපුරු වුණත් මම මෛත්‍රී සහගත නම් මගේ පෞල් ජීවිතේ සාර්ථක වෙන්න පළවෙනිම හේතු වෙන කාරණය මේ කොන්දේසි විරහිත ආදරය. මම කැමැත්තෙන් හෝ අකමැත්තෙන් විවාහ වුණු පුද්ගලයා. මේ විවාහ ජීවිතය තුළ මේ පුද්ගලයා මට වද දෙන්න පුළුවන්. කොහොඳ මිත්‍ර ස්වාමියෙක් වෙන්න පුළුවන්. මාතෘ ස්වාමියෙක් වෙන්න පුළුවන්. පීතෘ ස්වාමියෙක් වෙන්න පුළුවන්. අර භාර්යාව 7 වගේ ස්වාමිවරු 7කුත් අපි ආදගමනේ. ඒ වගේම ස්වාමිවරු 7 දෙනෙකුත් ඉන්නවා. එතකොට අපිට පුළුවන් නම් ප්‍රථමයෙන්ම මේ පුද්ගලයාට ගැහණිය හෝ පිරිමියා වේවා කොන්දේසි විරහිතව ආදරය කරන්න අපිට මේ පුද්ගලයා ඉන්න මානසික රෝගී තත්ත්වය, මානසික භාවය හොඳට වැටහීමට පුළුවන් වෙනවා. ඒක තමයි ප්‍රථමයෙන්ම විය යුත්තේ. දෙවැනි විය යුතු කාරණා තමයි සමාව දීම, forgiveness කියලා කියනවා. මේ සමාව දීම කියන එක අපි කියනනේ දේවගතියක් කියලා. මේ සමාව දීම කර යුත්තේ ඇයි මේ පුද්ගලයා ඉන්න මානසික රෝගී තත්ත්වය මේ පුද්ගලයා දන්නේ නැහැ. සමහර වෙලාවට නොදන්නා කියන කරන දේවල්. සමහරට සාප කරනවා, අපහාස කරනවා, නඩු දානවා, පහර දෙනවා. මේව ඔක්කොම මේක අවසිහියෙන් කරන වැඩ. සිහියෙන් තියෙන මිනිස්සුෙකුට කරන්න බෑ. ඇත්තටම මේ වගේ දෙයක් අර අපි අර මුලදී කිව්වේ අම්මා කියන චරිතයටම නෙමෙයි අපහාස කරන්නේ. සිහියෙන් ඉන්න කෙනෙකුට බෑ. මේ තාත්තා කියන පීතෘත්වයට නෙමෙයි අපහාස කරන්නේ. දැන් ඒ වගේ මානසිකව රෝගී වෙච්ච කාන්තාව අපිට ගොඩක් හම්බ වෙනවා. ඒ වගේ මානසික අසහනටපත් වෙන පිරිමි මට ගොඩක් හම්බෙලා තියෙනවා. සමහර පිරිමි බදහිංසනයට ලක් වෙලා තියෙනවා. අපචරණයට ලක් වෙච්ච පිරිමි හම්බෙලා තියෙනවා. කාන්තාව හින්දා. ඒ වගේම කාන්තාව ගෘහස්ත ප්‍රචණ්ඩත්වයට ලක් වෙච්ච අය ගොඩක් මට හම්බෙලා තියෙනවා. ඉතින් මේ වගේ ඒ වැඩේ අපි දෙවෙනි එක තමයි අර සමාව දීම කියන එක ගන්න ඕනේ. නමුත් තුන්වෙනි කරුණ විදිහට ගන්නේ let it go අත්හැරීම කියන එක. ඒක ඩිවෝර්ස් එකක් වෙන්න පුළුවන්. නේද? නැත්නම් සෙපරේට් වෙලා ජීවත් වීම වෙන්න පුළුවන්. නැතිනම් ටික කාලයකට අත්හැරීමක් වෙන්න පුළුවන්. නේද? දැන් අපි දන්නවනේ අත්හැරීම කියන එක විවාහය තුල නම් අත්හරින්න දික්කසාද වෙන්න කරුණු තුනක් බලපානවානේ. එකක් තමයි ද්වේෂ සහගත අතහැර යාම හෝ ද්වේෂ සහගත අතහැර යන විදිහට කටයුතු සැලසීම. දෙවෙනි එක තමයි ලිංගික බෙලහීනතාවය. ලිංගික තෘප්තියක් නැතිකම. තුන්වෙනි එක තමයි අනාචාරය හැසිරීම. ওই කරුණු තුනෙන් එකකදී ඩිවෝර්ස් එකක් ගන්න පුළුවන්. නමුත් අපිට ඊට වඩා මේ ගොඩක් දේවල් අත්හරින්න පුළුවන්. දැන් අපි කියමුකෝ ගෙදරදී අපිට
සමහර දේවල් ඔහු ඇත් එක්ක අත්හැරලා ටික කාලයක් පනිෂ්මන්ට් එකක් දෙන්න පුළුවන්. ඒවා සාර්ථක වෙච්ච අවස්ථා තියෙනවා. නේද? නිහඬතාවයේ මතින් අත්හැරීම පුළුවන්. සමහර වෙලාවට වැඩිය අර සහකම්පනයට යන්නේ නැතුව අත්හැර දාන්න. සෙක්ෂුවල් බිහේවියර්ස් වලට යන්නේ නැතුව අත්හැර දාන්න පුළුවන් ටික කාලෙ. එතකොට මොකද වෙන්නේ? අර පනිෂ්මන්ට් එකක් දෙනවා හැදෙනකම්. හැබැයි ඒත් අත්හැරීම සිදු කිරීම සමහරට මගේ ආශාවල් අත්හැරියොත්, මගේ තණ්හාව ඇතිරුවොත්, මගේ වෛරය ඇඟ කියන එක අත්හැරියොත් ගොඩක් ප්‍රශ්න විසඳනවා. දැන් ගෙවල් වල ගොඩක් වෙලාවට වැදගත් වෙන්නේ කේන්තිය, සැකය කියන එක අත්හැරියොත් මේවා තමයි පෞල් ප්‍රශ්න ඇති වෙන්න හේතු වෙන්නේ. මේවා අත්හරින්න පුළුවන් සමහරට දීපොළ ප්‍රශ්න නේද? අනියම් සම්බන්ධතා. ඒ වගේම ප්‍රධාන වශයෙන් බලපාන මේ සිගරට් බොන, මත්පැන් බොන මිනිස්සු, කුඩු ගහන අය. ඒ වගේම මානසික රෝගී තත්ත්ව. මේවා අත්හැරීම තුලින් හොඳ කර ගැනීම තුලින් ගොඩක් පෞල් පසුබිම වෙනස් කරන්න පුළුවන්. දැන් මේ කොවිඩ් හමුවේ තියෙන ප්‍රධාන බරපතල එකක් තමයි දැන් ඊයේ මම දන්නවා මේ රාගම ගම්පහ කළුබෝවිල රෝහල් වල විතරක් 150කට වඩා බොඩිස් තිබිලා තියෙනවා. නේද? ඉතින් ඒ වගේ ලංකාවේ අද දවසේ කොච්චර මැරෙනවද කියලා අපි දන්නේ හරියට සංඛ්‍යාත්මක. ඒ මගේ ස්වාමියා න ะ. ඒ මගේ වයිෆ් න ะ. නේද? මේ ඊයේ රණ්ඩු වුණා. අනේ අද මැරුණා. හෙට රණ්ඩු වෙන්නවත් එකෙක් නැහැ නේ. එහෙනම් මේ මරණය awareness of death කියන එක බුදුදහමේ මාර විදිහට සදාහන් කරන දෙයක්. මැරෙන බව අවබෝධ කරගන්න. අපි කවුරුත් මැරෙන බව අවබෝධ කරගන්නේ. දීපල පස්සේ යනවා, ප්‍රසිද්ධිය පස්සේ යනවා, මුදල් පස්සේ හඹා යනවා, තනු පස්සේ හඹා යනවා. අනිකට කරන හානිය කියානිම කරන්න බෑ. ඒ හින්දා අපි ගොඩක් වෙලාවට උත්සාහ කරන්න ඕනේ මැරෙන බව හැම මොහොතකම මේ කොවිඩ් කාලේ ඉඳන් හිතන්න ඕනේ. අපි මේ ඔක්කොම අත්හැරලා මේ දැන් මම මේ මොහොතේ මැරුණොත් මම ඇත්තෙම මොනවද මම මගේ භාර්යාවට කළ යුතුකම් වගකීම්. මම මේ මොහොතේ මැරුණොත් මගේ ස්වාමියාට කළ යුතුකම් මොනවද වගකීම් මොනවද? මම මොනවද ඇයට පැවරුවේ? මෙන්න මේව තමයි හිතන්න ඕනේ. මම හිතනවා මේ කරුණු තුන බුදුදහමේ මේ කරුණු හතර හොඳට උකහා ගත්තොත් මේ කොවිඩ් සමයේ මීට වඩා ෆැමිලි කවුන්සලින් එකක් නැහැ. ෆැමිලි කවුන්සලින් කියන කන්සෙප්ට් එක මම ශ්‍රී ලංකා පදනම් ආයතනය තුල ඩෙවලොප් කළේ ලංකාවේ ප්‍රථම පවුල් උපදේශනය පිළිබඳ හයර් නැෂනල් ඩිප්ලෝමා එක. ඒක හදාරපු 400ක් විතර මගේ කුල පරපුරක් මම හැදුවා. ඔවුන් අද සාර්ථකව පවුල් උපදේශන සිදු කරමින් පවතිනවා. මම සතුටු වෙනවා ඒ ගැන. එහෙනම් මට උදව් කර ගොඩාක් සම්පත්දායකයන් ගොඩක් මට දැනුම ලබා දුන් හැමෝටම මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී. ඔවුන් පවුල් උපදේශනය පිළිබඳ පතපොත ලිව්වා, වැඩමුළු කරනවා. මේ හැම එකකටම මගෙන් උපදෙස් ගන්නවා, මම සහාය වෙනවා. ඉතින් මම ලොකු තෘප්තියක් ලබනවා මේ කොවිඩ් සමයේ මුදල් අය කිරීමකින් තොරව මගේ සේවාව ලබා දීමට මට හැකියවීම පිළිබඳව. නැවතත් මම ඔබෙන් අර කිව්ව කාරණා හතර unconditional love, forgiveness, let it go. පළවෙනි එක unconditional love, දෙවෙනි එක forgiveness, තුන්වෙනි එක let it go, හතරවෙනි එක awareness of death. ඒ වගේම මම ඔබට මේක අවස්ථාවක් කරගන්නවා. මම වර්තමානයේදී ධම්ම හදේ කියලා සතියෝග ආශ්‍රමයක් කරනවා. ඔබට www.dhammahade.org කියලා බලාගත්ත හැකි. dhammahade.org. අපි ගොඩක් BSNට පවුල් වලට ඇවිල්ලා එතන ඉන්න කියනවා. දවස් 2-3 ඇවිල්ලා මානසික සුව වෙලා අපිත් එක්ක සාකච්ඡා කළා. තමන්ගේ දරුවොත් එක්ක ඇවිල්ලා ඉඳලා යන්න පුළුවන් මේ BSN සමේ. අක්කර 30ක භූමි භාගයක් ඉතා මනරම් තැනක්. ඔබට ආරාධනා කරනවා එතන ඇවිල්ලා සුවේ විඳලා ඔබගේ භාර්යාව, ඔබගේ ස්වාමියාත් එක්ක පවුලේ දරුවොත් එක්ක ඇවිල්ලා කැලේ චුට්ටක් ඇවිදලා මානසික සුවයක් විඳලා දවස් 2-3ක් ඉඳලා අපිත් එක්ක සාකච්ඡා කරලා යන්න ආරාධනා කරනවා. ඇත්තම මේ ආරාධන හුඟක් අය පිළිගන්නේ මම හිතන විදිහට මේ නෙළුමකට අපි අවස්ථාව ලබා දෙනවා මේ කතා කරන්න. ඔබගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න නෙළුමක. අන්මියුට් කරන්න පුළුවන්. Thank you චුන්දික. සර් මට අහන්න ඕනේ මට එක කේස් එකක් මට හම්බ වුණා. ඒක කේස් එකක් කියන්නත් බෑ. ගොඩක් මිනිස්සු මේක ආශ්‍රය කරනකොට සමහර ෆැමිලිස් තියෙනවා අපි කියමු සර් අපි ෆයිනෑන්ෂියල් පැත්තෙන් බලනකොට සමහරක් අය ෆයිනෑන්ෂියල් ස්ටේබල් අය ඉන්නවා, සමහරක් අය එහෙම අන්ස්ටේබල් අය ඉන්නවා. කොහොම වුණත් සර් ගොඩක් අපි කියමු මම දැන් මේ කතා කරන්නේ අන්ස්ටේබල් අපි අන්ස්ටේබල් කියන්නත් හොඳ නැහැ. අපි කියමු ආර්ථික මට්ටමේ ටිකක් ශක්තිමත් භාවය අඩු.
මෙවැනි පවුල් වල අය ගොඩාක් වෙලාවට පවුල් ජීවිතය ඇතර සතුට කියන එක දකින්නේ නැහැ. ඒගොල්ලෝ ගොඩාක් වෙලාවට බලන්නේ මේගොල්ලන් රාමු කරගන්නෙම මේ භෞතික වශයෙන් සහ ආර්ථික මට්ටමින් දියුණුව තමයි පවුලක සාර්ථකත්වය කියන එක. හැම ඒගොල්ලන් මේ සිටිවිලි වලින් හැංගීම් වලින් අපිට මේ ඒ වගේම අපේ තියෙන හැසිරීම් වලින් අපිට ඒ කාරණා තුලින් අපිට අපේ පෞල් ජීවිතයේ සතුට ඇති කරගන්න පුළුවන්. ඒක තමයි මගේ විශ්වාසය. සල්ලි නැති වුණත් මොන ප්‍රශ්න ආවත් අපිට අපේ සර් කිව්වා වගේ අපිට මයින්ඩ්ෆුලි එක එක්කෙනාව තේරුම් අරගෙන අපිට ජීවත් වෙන්න මේ සතුට කියන එක නැති කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැයි කියන එක සර් මම පිළිගන්නවා මේ භෞතික සාධක. නමුත් අපේ සාමාන්‍ය ගොඩක් මේ ජනතාව මේක පටලවගෙන ඉන්නවා. ඒගොල්ලෝ මනින්නෙම ඕගොල්ලන්ට තියෙනවා මේ අපේ කරුමේ. ඒ වගේ මේ අපේ කරුමේ අපිට මෙහෙම වුණේ මෙහෙමයි. ඒ වගේ අර මේ අහේතුක දේවල් හේතු කරගෙන පෞල් ජීවිතය අසාර්ථක කරගන්නවා සර්. මේ භෞතික සාධක මත සර් එවැනි අයට උපදෙසක් කියන්න පුළුවන්ද? මෙහෙමයි. දැන් මේක අපිට මේ ඔය තත්ත්වය අපේ වගේ රටවල් වලට ගොඩක් වෙලාවට අපි අර ඩිපෙන්ඩන්ට් සින්ඩ්‍රෝම් එකක ජීවත් වෙච්ච රටනේ අවුරුදු 400ක් විතර පරගැතියන්ට යටත් වෙලා ඉඳලා ඒ වගේ අපි දියව් කියන මානසිකත්වයේ ඉන්න අපි නායකයෝ නොව බල තණ්හාවෙන් පාලනය කරන ආයතන තුල රටවල් තුල ජීවත් වන්නේ. එතකොට අර දුගී මානසිකත්වය කියන එක ස්වභාවිකයි. දකුණු ආසියාතික බොහෝ රටවල් දුගී මානසිකත්වයක් තියෙනවා. නමුත් අපිට පුළුවන් පුද්ගලයෝ වශයෙන් අපි දන්නවා පුංචි තැන්වල පුංචි කරන අපේ වැඩ ලෝකේ වෙනස් කරන්න පුළුවන්. ඔබට ඒ පුද්ගලයාව වෙනස් කිරීමට ඔබ තුල කවුන්සලින් ස්කිල් එකට අමතරව මෙන්ටරින් ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම මොටිවේෂනල් ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම කෝචින් ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ට්‍රේනින් ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ කවුන්සලර් කෙනෙක් විදිහට පමණක් ගිහිල්ලා මේ කාර්යය කරන්න බෑ. මොකද ඊට වඩා දුර ගිය මම කිව්වේ අර අපේ ගමේ හාමුදුරුවෝ ඒ ස්කිල්ස් ඔක්කොම තිබුණා හාමුදුරුවන්ට. ගාමදුරන්ට ඒ ස්කිල්ස් ටික තමයි ආ භාවිතා කළේ. සොෆ්ට් ස්කිල්ස් ටික ඩෙවලොප් කරගත්ත ගමන් ඔබට මෙවැනි මානසික දිලිදු ප්‍රජාවට කොහොමද ඒ අයව බල ගන්නවනේ එම්පවරින් කියන එක කරන්න පුළුවන්. ඒ හින්දා මේක ටිකක් දීර්ඝව කතා කරන්න ඕන දෙයක්. ඒක ඒ සිත කියන දේ තමන්ගේ උත්සාහයෙන් තමන්ගේ මැවුම තමන්ම කියන එක සම්බෝධ කළා දීමේ හැකියාව කවුන්සලර් තුල තියෙනවා නම් මේ සිතේ ක්‍රියාකාරීත්වය ආකල්ප වෙනස් කරන්න ලේසි. මොකද ආකල්ප කියන ඒවා හැඟීම් අතර චක්‍රාකාරය. අපි භාවක බුද්ධියෙන් අන් අයගේ හැඟීම් නිවැරදිව ග්‍රහණයව ඇප්ලයි කරන්න පුළුවන් හැකියාව සහ කම්පැනින් වා කරන්න ඕනේ. ඉතින් ඒක ඔබ තුල තියෙන ස්කිල් එකක් විදිහට ඩෙවලොප් කරගත්තොත් හරි පහසුයි මෙවැනි මානසිකව දිරිදු ප්‍රජා බල ගන්නන්න. ඒකේ ප්‍රධාන වශයෙන්ම කාන්තාව බල ගැනීම තමයි කර යුත්තේ. මොකද පිරිමියා ගොඩක් වෙලාවට මත්පැනට ගොදුරු වෙලා එක්කෝ බල තණ්හාවට ගොදුරු වෙලා එක්කෝ සිගරට් වලට හැබ්බැහි වෙලා කුඩු වලට හැබ්බැහි වෙලා ඒකයි අර දකුණු ආසියාව ගොඩක් කාන්තාවට කාන්තාව මේ පවුල මම හිතන්නේ ට්‍රේනර් කෙනෙක් වශයෙන් සහ කෝච් කෙනෙක් වශයෙන් මට දෙන්න පුළුවන් සරල උත්තරය ඒකයි. ඔබ මගේ 491 071 44 34 911 071 irasaman@gmail.com මට Facebook හෝ සෝෂල් මීඩියා හෝ මම Thank you sir. මම ඊමේල් එක නැවත මම හිතන්නේ ඩිස්කනෙක්ට් වුණා කමන්නේ ප්‍රශ්න නැහැ. හොඳයි අපිට තව එක ප්‍රශ්නයකට යොමු වෙන්න පුළුවන්. මම මේ අවස්ථාවේදී මේ සෑම දෙනාගේම ඉල්ලා සිටිනවා අපි මේ Google form එක කරුණා කරලා ඒක අපිට මේ පුරවලා ලබා දෙන්න. ලබා දීලා ඔටෝ යනවා ඒක මේ
සෙන්ඩ් කරාම මේක ඉබේම යනවා. ඒක අපිට ඉතාමත් අවශ්‍ය වෙනවා මොකද අපේ ඉදිරි වැඩසටහන් සඳහා. තව එක අවස්ථාවක් ලබා දෙන්න පුළුවන් ප්‍රශ්නයකට මේ වත්සලා විධාන පතිරණට ප්‍රශ්නයක් වත්සලා විධාන පතිරණට ප්‍රශ්නයක් තිබෙනවද නැත්නම් මේ මෙන්න අන්මියුට් කරලා තියෙන්නේ ඔබට ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. වත්සලා විධාන පතිරණ සන්ධ්‍යා අනාකරණය කර ගැනීම මෙවැනි ෆෝරම්ස් ඉතා මගේ ටෙලිෆෝන් නම්බර එකයි ඒක මම ලබා දුන්නා දැන්. ඉල්ලලා එක්කෙනෙක් ඒක මම ලබා දෙනවා දැන්. මැසේජ් එකක් එවනවා. veersaman@gmail.com මම හැමදෙනාටම මේ ආචාර්ය සමන් වීරවංශ මහත්මයාගේ ෆෝන් නම්බර එකයි ඊට පස්සේ එතුමාගේ ඊමේල් ඇඩ්‍රස් එක ෂෙයා කරා. හොඳයි අපිට මේ අවස්ථාවේදී දැන් අපේ කාල වේලාව ඉක්ුත් වෙගෙන යනවා 8:26 වෙලාව. තවත් ප්‍රශ්නයක් නැත්තම් මම අවසාන වශයෙන් ඔබතුමාගෙන් ඉල්ලා මේ ප්‍රශ්නේ යොමු කරන්න කැමතියි. දැන් ඔබතුමා සඳහන් කර සිටියා මේ ගැහණිය සහ මිනිසා සම්බන්ධයෙන් ඔවුන් හරියට රේල් පාරක් වගේ කියලා. දැන් අර මේ අපි දැන් කතා කරපු විදිහට මේ එක එක අවස්ථාවලදී අර ගැටුම් ඇති වෙනවනේ. එතකොට ඔබතුමා සඳහන් කළා මේ ගැටුම් ඇතිවීමට හේතුව අපි මේ එකිනෙක හරියට අවබෝධ කර නොගැනීම කියලා. දැන් ඊට පස්සේ ඔබතුමා තවදුරටත් සඳහන් කරා අර මේ ප්‍රී මෙරිටල් කවුන්සලින් සම්බන්ධයෙන්. මේ සම්බන්ධයෙන් ඇත්තටම අපිට තියෙන අවබෝධය ඉතාමත්ම පටු එහෙම නැත්නම් බොහොම සුළුයි ප්‍රී මෙරිටල් කවුන්සලින් කියන එක සම්බන්ධයෙන්. තවදුරටත් ඔබ ඒ වගේ ප්‍රී මෙරිටල් කවුන්සලින් සම්බන්ධයෙන් කතා කරාට පස්සේ ඔබ මට අහන්න කැමතියි දැන් ඒ වගේ අවස්ථාවක් ඔබතුමාගෙන් ලබා ගන්නවා නම් කොයි ආකාරයෙන්ද කාට හරි මේ වගේ සම්බන්ධතාවක් ගන්න පුළුවන්. ඔබතුමාට ඩිරෙක්ට් කතා කරන්න ඕනද එහෙම නැත්නම් ඔබතුමාව සම්බන්ධ කරන්නේ කොහොමද? ඔව් මට මගේ ටෙලිෆෝන් අංකයට කතා කරලා ගොඩක් වෙලාවට එහෙම උපදේශනේ මම ලබා දෙනවා. ඇත්තටම මම මෙතන අවස්ථාවේ අගය කරන්න ඕනේ අපේ මේ කතෝලික පල්ලිය හරියට ඔය ප්‍රීමැරිටල් කවුන්සලින් සෙෂන්ස් තියෙනවා. මම ගොඩක් අය ගිහිල්ලා මම ඒ අයව ට්‍රේන් කරලා තියෙනවා. ඒ හරියටම විවාහ පූර්ව විවාහ උපදේශනය හරි ලස්සනට පිළිපදින සංස්කෘතියක්. අපි මම කියන්නේ නැහැ එහි සාර්ථකත්වය අසාර්ථකත්වය මොන විදිහද කියලා. හැබැයි ඔය ඩිවෝස් රේට් එක ගත්තත් එක විදිහටම සිදු වෙනවා. නමුත් ඔවුන්ගේ පූර්ව විවාහ උපදේශන කෘත්‍යය එකම විදිහට හරිම ලස්සනට සිදු වෙනවා. ඒක හරි අගය කළ යුත්තක්. ඒ කතෝලික පල්ලිය කරන මේ මෙහෙය මම මේක අවස්ථාවක් කරගන්නවා. ඒකෙන් වෙන්නේ අර තරුණයා සහ පුරුෂයාට ඔවුන්ගේ හැඟීම් එකිනෙක කතා කරන්න අවස්ථා ලබා දීම එක. අපිට මේක එදා පන්සලේ කළා. පන්සලේ මොකද කරේ? පන්සලේ බෝධි පූජාවට ඇවිල්ලා මල් වට්ටි වෙන්දියසයට ඇවිල්ලා ඕකම තමයි දෙන්න කරේ. එදා මේ පන්සල කියන්නේ ප්‍රේම පරාදීසයක් නේද? මේ පන්සලේ බණ මඩුව කියන්නේ
අන්නේ හොඳ අපි කතා කරලා ගොඩාක් අදහස් එතන දුන්න දෙයක්. ඉතින් අද වර්තමානයේ පන්සල් ඉන්න තරුණයෝ අඩුයිනේ ගොඩක්. නමුත් ඒ දේම අද සමහර දැන් ඇත්තටම අපි මේ වර්තමාන ඉන්න භික්ෂුන් වහන්සේලා ඊටම හරි ලස්සනට ඒ දෙයට පටන් අරගෙන තිනවා. මේක මම ඒකත් අගය කරනවා. මම ඒවටත් සම්බන්ධ වෙලා තියෙනවා. ඒ තරුණ භික්ෂුන් වහන්සේලා මේවා වටිනාකම නැවත අවබෝධ කරගෙන තරුණ නව යෞවනයන් ගෙනෙල්ලා පන්සලේ පොයේ දවස සිල් අරගෙන ඒ අයට ජීවිතය ගැන කතා කරලා දීලා ජීවිතය දීලා ජීවිතය අවබෝධ කරලා දීලා මේ සිතේ තියෙන වටිනාකම කියලා දීලා ඒ ජීවත් වීමේ රහස කියලා දෙන එක පන්සල දැන් ආරම්භ කරලා තියෙනවා නැවතත්. එදා තිබිච්ච පන්සල නැවත ජීවමාන වෙලා කියලා මට දැනෙනවා. ඒ හින්දා අපිට අපි ඇත්තටම මේ පූර්ව විවාහ උපදේශනය තුළ මම නම් කියන එකම පණිවිඩය තමයි පන්සිල් සුරකින සමාජයක් හදන්න එවිට කිසිදාක විවාහ අසාර්ථක නොවනු ඇත. බොරුව රජ කරන සමාජයක ආදර්ශය බොරුව නම් විවාහයද බොරුවකි. එඳ අපිට ආදර්ශයට ගන්න අද ආයතනික බලන්නකෝ. ආයතනික ඉන්නවද නායකයෙක් එක්කෝ ඒ අපි ඉන්න බොස්ට කාන්තාව කීපයක් ඉන්නවා. කේලම් අහන්නේ කාන්තාව කියන කේලම් ටික. පිරිමියෝ කියන කේලම් ටික අහන්නේ. එතකොට අපිට ආදර්ශින්ද පිරිමියට ගැහණිය ගැන එපා වෙනවා. ගැහණියට පිරිමිය ගැන එපා වෙනවා. ගොඩක් වෙලාවට තරුණ කාන්තාවකට ඒ වගේ ව්‍යසනයන් වදහිංසාවට ලක් වුණොත් එයා විවාහ ජීවිතය අසාර්ථක වෙනවා. තාත්තා හොඳ නැත්නම් එයා කවදාවත් පිරිමියෙකුගේ ආදරේ බලාපොරොත්තු වෙන්නේ නැහැ. තාත්තව අම්මට වදහිංසනය දෙනවා නම් එයාගේ ස්වාමියනුත් එයා බලාපොරොත්තු වෙන වදහිංසනය. ස්වාමියට ආදරේ නැහැ. ස්වාමියන් පරිගන්න උත්සාහ කරනවා. දැන් ඊයේ දවසේ අපි දැක්කා බදුල්ලේ කෝච්චියට පැනලා බදුල්ලේ වගේ මට මතක තරුණ ජෝඩුවක් දෙන්නම මැරුණා. ඉතින් මේගොල්ලන්ට යම්කිසි ඒගොල්ලන්ගේ අභියෝගය කියන්න කවුරු හරි හිටියනම් ඒ ජීවිත දෙකම අද ඉතුරුනේ. නමුත් අපි දන්නේ නැති වුණාට ලංකාවේ මෙවැනි ආදර සම්බන්ධතායින්ද කොච්චර අය සේදි විහානි කරගන්නවද? කොච්චර අය මානසික රෝගීන් වෙලා ඉන්නවද? ඉතින් මේවට වග කියන්න ඕනේ වැඩිහිටි අපේ සමාජයේ. ඒ හින්දා චුන්දික මේ සවිචාර ඔබ කරන මේ කටයුත්ත අගය කරනවා. මම මොකද අපිට මෙහෙම පොඩි පිරිසකට හරි දැනුවත් කිරීම තුළ මේක තව අපි YouTube එකේ දානවා නම් ෆැමිලි කවුන්සලින් කියලා කෙලින්ම දාන්න. ඕනම කෙනෙකුට පෞල් උපදේශනය කියලා බලා ගන්න පුළුවන් අවස්ථාවක්. එතකොට ගොඩක් අයගේ ආකල්ප වෙනස් කරන එක කරන්න ඕනේ. එහෙනම් මේ ආකල්ප වෙනස් නොකර මේ සමාජය හදන්න බෑ. විනය කියන එක කරන්න ඕනේ. විනයක් නැති සමාජයක්. ගැහණියගේ විනය පිරිහිලා, පිරිමියගේ විනය පිරිහිලා හැමතැනම නිදිය ගන්න ගියොත් කවදාවත් එක ඇඳක් ඉදු නිදිය ගන්න බෑනේ. නේද? ඉතින් එවැනි බිලිබිය නැති වෙලා, විලිබිය කියන එක නැති වෙලා, බොරුව රජ කරන සමාජයක් ගොඩනගිලා. ඒ හින්දා අපිට ඉදිරියේදී ගොඩක් 5 star hotel වල වෙඩින් තියෙන මාසෙන් දෙකෙන් ඩිවෝස්. එනේ ඩිවෝස් වෙනවා කියන එක හරි සරල දෙයක්ද? හැබැයි ලේසි නෑ ඩිවෝස් වෙන එක. ලේසි නෑ. බැඳ වගේ ලේසි නෑ ඩිවෝස් වෙන එක. ඩිවෝස් වෙච්ච අය මන් දන්නවා අද විඳින දුක්. ඒකින්ද දරුවෝ ඉන්න කෙනෙක්ව අපි ගොඩක් වෙලාවට සමගි කරන්න උත්සාහ කරන මිසක් ඩිවෝස් වෙන්න දෙන එක අතකින් දරුවන්ටත් අසාධාරණයක්. හැබැයි මම ඩිවෝස් වෙන්න ඕන අය හඳුන ගන්නවා ටක් ගාලා. එයාත් එක්ක ජීවත් වෙනවට වඩා හොඳයි දුක් විඳින්න ඩිවෝස් වෙන එක. ඒවටත් උපදෙස් දෙනවා. ඉතින් හින්දා සමහර වෙලාවට විඳෝ ගත කරනවට වඩා ඩිවෝස් වෙන එක සැපක්. ඉතින් ඒ වර්තමාන සමාජය තුළ. නමුත් එදා අපේ අම්මලා තාත්තලාට අම්මා තාත්තා හිටිය දෙන්නම කියන්නේ අර භක්තියන සරණ මංගල්‍යයක් නෙවුනේ. සරණ ගියොත් ජීවිතේම සරණ යනවා. දිවි හිමියෙන් සරණ යන්නේ. නේද? යුග දිවියට නෙලෙන්නේ යුගයේම මරණ කම්ම. දැන් එහෙම නෑ. ඉතින් ඒ හින්දා අපි හිතනවා අපි හැමෝටම සාර්ථක විවාහ ජීවිත ගත කරන්න පුළුවන්. අවශ්‍යම වන්නේ ඉවසීම කියන එක. ඉවසීම නැත්නම් අපිට ඉදිරියට යන්න බෑ. අපි දෙන්නාගෙන් එක්කෙනෙකුට කේන්ති ගියොත් අනිකාට ඉවසන්න පුළුවන් නම් විවාහ ජීවිතේ සාර්ථකයි. දින්නටම වැරදි වෙන්න පුළුවන්. අපි කවද්ද වැරදි නොකරන්නේ? අපි කරන හැම දෙයක්ම යම්කිසි වැරද්දක් තියෙනවා. මේ පූර්ණ අංග සම්පූර්ණ මිනිස්සු ලෝකේ නෑනේ නේද? ටෝටල් ඩෙවලොප්මන්ට් මිනිස්සු නෑ. අපි හැමදාම වැරදි වලින් ඉගෙන ගන්න මිනිස්සු. මරණකම්ම වැරදි කරනවා. හැබැයි මේ වැරදි හදාගන්න පුළුවන් නම් එක වැරද්ද දෙසරයක් කරන්න නැතුව ඉන්න පුළුවන් නම් වටිනවා. අපි විවාහය තුළ
අපි අනිකා අකමැති දේ කරන්න ගිහලා තමයි හැමදාම විවාහය අසාර්ථක වෙන්නේ. ඒ හින්දා ඔබට පුළුවන් වෙනවා අර මං වගේ සමාව දෙන්න, පිළිගන්න, ආදරය කරන්න, අත්හරින්න, ගොඩාක් දේවල් අත්හරින්න. සරලයි. නමුත් මේක අවබෝධ වෙන්නේ බුද්ධිමතුන්ට පමණයි. ඒකයි බුදුහාමුදුරුවෝ කියන්නේ මාගේ ධර්මයේ ප්‍රඥකින්ට පමණයි කියලා. ඉතින් අර දිලුදු ප්‍රජාව ඒක ලේසියෙන් අඳුරගන්නේ නැහැ මානසික දිලුදු ප්‍රභාව. ඊට දුප්පත් කියන්නේ ආර්ථිකව දුප්පත් උනාට මානසිකව පොහොසත් මිනිස්සුට අග්ගල අඳුර ගන්නවා මේක. අනිවාර්යයෙන්ම ඔබතුමා කිව්ව විදිහට අර සුනීත සෝපාක වගේ කට්ටිය ඒ ටග්ගල ඒක අඳුරගත්ත එක මම හිතන්නේ වුන්ට රහත් වෙන්න පුළුවන් වුණ අරුදු හතේ ඒ හින්දා තමයි. හොඳයි අපි දැන් අපේ කාල වේලාව අවසන් නිසා අපි තාමත්ම මේ අවස්ථාවේදී අපේ ආචාර්ය සමන් වීරවංශ මහත්මයාට ධම්මහදේ පදන නිර්මාතෘ සහ විද්‍යාක අධ්‍යක්ෂ ශ්‍රී ලංකා පදනම් ආයතන හිටපු අධ්‍යක්ෂක සහ මනෝවිද්‍යා පාඨමාලාව ආරම්භ කිරීමට උරදුන් විශිෂ්ට අධ්‍යාපනඥයෙක් වන ඒ වගේම ජාතික තලයේ පුහුණුකරුවෙකු වෘත්තීය උපදේශන ක්ෂේත්‍රයේ ප්‍රවීණයෙකු සහ මානසික සහ ශාරීරික සුවතා පෞල් දිනු සඳහා මෙන් පෞරුෂ වර්ධනය සඳහා විශිෂ්ට වැඩසටහන් කිරීමෙන් ජාතික සහ අන්තර්ජාතික තලයේ කීර්තිමත් ලාංකිකයෙක් ලෙස හඳුන්වා දිය හැකි මෙතුමා අපේ මේ වැඩසටහන පැමිණලා අපේ සම්පත්දායක වශයෙන් කටයුතු කිරීම ගැන අපි ඉතාමත්ම සන්තෝෂ වෙනවා. ඉතින් හැම දිනකටම නැවතත් මේ වගේ වැඩසටහනක් අගෝස්තු මාස 21 වන දින සම්බන්ධ වීමට අදහස් කරමින් අපි ඔබගෙන් සමුගන්නවා. සුබ රාත්‍රියක්. ආයුබෝවන්.